නමාමි බුද්ධං ගුණසාගරන්තං සන්තා සදා හොන්තු සුඛී අවේරා කායෝ ජිගුංජෝ සකලෝ දුගන්ධෝ ගච්ඡන්ති සම්බේ මරණං අහංච. හොඳයි පින්තුනි, ධර්ම ශ්‍රවණයට පෙර පංචශීලයේ සමාදන් වීමට සෝදානම් වන්න. নমස්කාරය කියන්න. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි ปานาติปาตาเวรมณีสิกขาปดังสมาธิยามิอเดนนาดานาเวรมณีสิกขาปดังสมาธิยามิคาเมสุมิจฉาจาราเวรมณีสิกขาปดังสมาธิยามิมุสาวาดาเวรมณีสิกขาปดังสมาธิยามิสุราเมรยมัจจปมาดัฏฐานาเวรมณีสิกขาปดังสมาธิยามิติสรณเนสันติงปัญจศีลันธัมมังสาธุกังสุรกิตังคัตวาอัปปมาเดนะสัมภาเดเตสมันทาจักขวาเลสุอัตรากัจจันตุเดวตาสันธัมมังมุนิรายัสสะสุนันตุสักขโมกขดังธัมมสสวนะกาโลอะยังบดันตาธัมมสสวนะกาโลอะยังบดันตาธัมมสสวนะกาโลอะยังบดันตานะโมตัสสะภะคะวะโตอะระหะโตสัมมาสัมพุทธัสสะนะโมตัสสะภะคะวะโตอะระหะโตสัมมาสัมพุทธัสสะ
නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දන්ස ඥානතෝ අහං භික්ඛවේ පස්සතෝ ආසවානං කයං වදාමි නෝ අජානතෝ නෝ අපස්සතෝ කිංච භික්ඛවේ ඥානතෝ කිං පස්සතෝ ආසවානං කයෝ හෝති ඉදං දුක්ඛන්තේ භික්ඛවේ ඥානතෝ පස්සතෝ ආසවානං කයෝ හෝති අයං දුක්ඛ සමුදයෝති භික්ඛවේ ඥානතෝ පස්සතෝ ආසවානං කයෝ හෝති අයං දුක්ඛ නිරෝධෝති භික්ඛවේ ඥානතෝ පස්සතෝ ආසවානං කයෝ හෝති අයං දුක්ඛ නිරෝධගාමිනී පටිපදාති භික්ඛවේ ඥානතෝ පස්සතෝ ආසවානං කයෝ හෝති එවං කෝ භික්ඛවේ ඥානතෝ එවං පස්සතෝ ආසවානං කයෝ හෝති ගෞරවනීය මහා සංඝරත්නයන් අවසරයි සදහවත් වාසනාවන්ත පින්නතුනි අදත් අප සුපුරුදු පරිදි සිදු කරන ධර්ම දේශනා මාලාවෙහි අදට නියමිත දේශනාව ආරම්භ කරන්නටයි බලාපොරොත්තු වන්නේ. අද අප දේශනාවේ මාතෘකාව වශයෙන් තෝරාගත්තේ ත්‍රිපිටකයේහි සූත්‍ර පිටකයේහි කුද්දක නිකායෙහි ඉතිඋත්තක පාළි කියන ග්‍රන්ථයට අයිති ආසවක්ඛය සූත්‍රය. ආශ්‍රවයන් ඡය කිරීම සම්බන්ධව සඳහන් වෙන සූත්‍රයයි අද අප ධර්ම දේශනාව සඳහා තේමා කරගත්තේ. ආසවක්ඛය සුත්ත නමින් සූත්‍ර කිහිපයක් ත්‍රිපිටකයේ නොයෙක් තැන්වල සඳහන් වෙනවා. විශේෂයෙන්ම සංයුත්ත නිකායේ සහ අංගුත්තර නිකායෙහි මේ නමින් සූත්‍ර කිහිපයක් ඇතුළත් වෙනවා. ඊට අමතරව සබ්බාසව සූත්‍රය කියලා මජ්ක්‍ධිම නිකායෙහි මූල පණ්ණාසකයේත් සීලවාශ්‍රවයන් ඡය කිරීමෙහි ප්‍රතිපදාව දක්වමින් ක්‍රම 7ක් එහිදී දැක්වෙනවා. එම දේශනා අතුරින් අද අප තේමා කරගත්තේ ඉතිඋත්තක පාළියේන ආසවක්ඛය සූත්‍රයයි. තෙන් පින්නතුන්ට ඒ සූත්‍රය අපි ලැබිලා තියෙන වේලාව අනුව ක්‍රමානුකූලව පැහැදිලි කළ දෙන්නට බලාපොරොත්තු වන්නේ. ධර්ම ශ්‍රවණයට කලින් අප ටික වේලාවක් මෛත්‍රී භාවනාව වඩලා අපේ හිත එක අරමුණකට තබා ගනිමින් අපේ කුසලයේ දිනු කරගන්න මේ ධර්ම දේශනාමය කුසලයේ වඩාත්ම සාර්ථක කරගන්නටයි අප බලාපොරොත්තු වන්නේ. ඉතින් පින්නතුන් ඒ සඳහා සෝදානම් වන්න. ඔබ සිටින ආසනයේ ඔබට පහසුවෙන් වාඩි වෙලා අපි දැන් මෙසිත පුහුණු කරන්නට බලාපොරොත්තු වන්නේ. අපේ හිතේ සංසුම් බව සඳහා හිතේ සහනය සැනසීම සඳහා හිත එකඟ කිරීම සඳහා අපි මේ භාවනාව පුහුණු කළා. අවසානයේ අනිත්‍ය සංඥාවත් වඩලා මෙය සම්පූර්ණ කරන්නටයි බලාපොරොත්තු වන්නේ. හොඳයි පින්නතුනි, ශරීරය සැහැල්ලුවෙන් තියාගෙන භාවනාවට සූදානම් වෙමු. ශරීරය ඍජුව තියාගෙන වම් අත උඩින් දකුණු අත තබාගෙන දැස් අඩවන් කරගනිමු. නැත්තම් දැස් පියාගනිමු. හොඳට හුස්මක් ඉහළට අරගෙන මද වේලාවක් තියාගෙන නැවත හුස්ම පහළට නිකුත් කරන්න.
නැවත වතාවක් හොඳට හුස්ම ඉහළට අරගෙන ටික වේලාවක් තබාගෙන සෙමින් හුස්ම පිට කරන්න. දැන් ඔබ ඉඳගෙන සිටින ඉරියව්ව ගැන හොඳට අවධානය යොමු කරන්න. හිසේ සිට පාදාන්තය දක්වාත් දෙපා සිට හිස දක්වාත් ඉඳගෙන ඉන්න ඉරියව්ව ගැන හොඳට සිහිපත් කරන්න. අවධානය යොමු කරන්න. සතිමත් බව ඇති කරගන්න. දැන් ඔබේ නාසය ආශ්‍රිතව සිහිය තබා ගන්න. එහෙම තබා ගනිමින් දැන් අප සිටින ස්ථානයේ පටන් සතර දිසාවැසී සියලු සත්‍යයන්ට මෙත් සිත වඩන්නටයි බලාපොරොත්තු වන්නේ. මම මගේ සතුට සහනය කැමති වෙනවා වගේම ලෝවැසි අනිත් සත්වයනොත් සතුටෙන් සැනසීමෙන් ජීවත් වන්නට කැමතියි. ඒ නිසා මම ලෝවැසි හැමට මෙත් සිතින් සෙත් පතමින් හැමට ආශිර්වාද කරනවා. මෙම නිවසෙහි වෙසෙන සියලු සත්වයෝ නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා මෙම ගමෙහි වෙසෙන සියලු සත්වයෝ නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා නැගෙනහිර දිසාවෙහි වෙසෙන සියලු සත්වයෝ නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා ශාන්ත සුවයට පත් වෙත්වා බටහිර දිසාවෙහි වෙසෙන සියලු සත්වයෝ නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා
ශාන්ත සුවයට පත්වෙත්වා. උතුරු දිසා වැසි සියලු සත්වයෝ නිදුක් වෙත්වා. නිරෝගී වෙත්වා. සුවපත් වෙත්වා. ශාන්ත සුවයට පත්වෙත්වා. දකුණු දිසා වැසි සියලු සත්වයෝ නිදුක් වෙත්වා. නිරෝගී වෙත්වා. සුවපත් වෙත්වා. ශාන්ත සුවයට පත්වෙත්වා. මුළු ලොවෙහිම වෙසෙන සියලු සත්වයෝ නිදුක් වෙත්වා. නිරෝගී වෙත්වා. සුවපත් වෙත්වා. ශාන්ත සුවයට පත්වෙත්වා. මුළු ලොවෙහිම වෙසෙන සියලු සත්වයන් මගේම හිතමිතුරන්, මගේම ඥාතීන්, මගේම දරුවන්සේ දකිමින් ඒ හැමට මා මෙත් සිතින් සෙත් පතනවා. හැම දෙනාගේම සතුට, සැනසුම, යහපත මා නිරතුරුව ප්‍රාර්ථනා කරනවා. හැම දෙනාම යහපතට පත්වෙත්වා. දුකින් මිදෙත්වා. ශාන්ත සුවයට පත්වෙත්වා යන හැඟීමෙන් මම නිරතුරුව ක්‍රියා කරනවා. කිසියම් කෙනෙක් දකින විට, කෙනෙක්ගේ ඇසුරක් ලබන විට, හඬක් ඇසෙන විට ඒ හැම දෙනාම මගේම දරුවන්, මට සිටින එකම දරුවා යන හැඟීමෙන් හැම දෙනා කෙරෙහිම මා මෛත්‍රී සහගත ආකල්පයකින් කටයුතු කරනවා. වෙත්වා සෞසත හැම කල් නිදුකී පත්වා සැපතට සමගිව මුනිකී. වෙත්වා සෞසත හැම කල් නිදුකී පත්වා සැපතට සමගිව මුනිකී. වෙත්වා සෞසත හැම කල් නිදුකී පත්වා සැපතට
සමගිව මුනිකී. ගතවන හැම මොහොතක් පාසාම මගේ ශරීරය වෙනස් වෙනවා. මගේ සිතත් වෙනස් වෙනවා. හේතු නිසා හටගන්නා වූ මගේ ශරීරය හැම මොහොතකම හේතු ඇති කල්ලි හටගෙන හේතු නිරෝධයෙන් නිරෝධ වෙමින් පවතින්නේ. මගේ සිතත් එහෙමයි. නාම රූප නැමැති හේතු නිසා හටගන්නා වූ මගේ සිත විඥාණය හේතු නිරුද්ධ වීමෙන් ඉතුරු නැතුවම නිරුද්ධ වෙනවා. මගේ කය සහ සිතෙහි යථාර්ථය මෙයයි. වෙනත් විදිහකින් කියනවා නම් නාම රූප විඥාන කියන මේ ක්‍රියාකාරීත්වයේ ස්වභාවය හැම මොහොතෙහිම හටගෙන නිරුද්ධ වෙන ස්වභාවය. වෙනත් විදිහකින් කියනවා නම් රූප වේදනා සංඥා සංඛාර විඥාන කියන මේ ස්කන්ධ පංචකය ස්කන්ධාසාදී ඉන්ද්‍රියවල පහළවීම වශයෙන් කිසියම් ඉන්ද්‍රියක් පාදක කොටගෙන මේ ස්කන්ධ පංචකයේ පෙර නොතිවී හටගෙන ඉතුරු නැතුවම නිරුද්ධ වෙනවා. අනිත්‍ය වූ ජීවිතයක යථාර්ථය මෙයයි. මගේ සමස්ත ජීවිතය කියන්නේ මේ වර්තමාන මොහොත. වර්තමාන මොහොත කියන්නේ ස්කන්ධ පංචකයේ එකතුව. පංචස්කන්ධයේ හට ගැනීම. සමස්ත ජීවිතයම කියන්නේ හැම මොහොතකම රූපාදී ස්කන්ධ පංචකයේ හටගෙන එතනම නිරුද්ධ වීම. මේ අනිත්‍ය ස්වභාවය මා නුවණින් මෙනෙහි කරනවා. හැම මොහොතකම රූපාදී ස්කන්ධ පංචකය හේතු හට ගැනීමෙන් හටගෙන හේතු නිරෝධයෙන් නිරුද්ධ වෙනවා. මේ ස්කන්ධ පංචකයේ අතීතයෙන් වර්තමානට පැමිණෙන්නේවත් නැහැ. වර්තමානයෙන් අනාගතයට යන්නේත් නැහැ. නමුත් අතීත හේතු වල ප්‍රතිඵලය වර්තමානට බලපානවා. වර්තමානයේ හදා ගන්නා වූ හේතු අනාගතයට බලපෑමක් කරනවා. නමුත් කිසිවක් නিত্য සැපාත්ම වශයෙන් අතීතයෙන් වර්තමානට පැමිණීමක් හෝ වර්තමානයෙන් අනාගතයට ගමන් කිරීමක් සිදු වෙන්නේ නැහැ. හැම මොහොතෙම හටගෙන ඉතුරු නැතුවම නිරුද්ධ වෙනවා. මා කුමන දෙයක් දැක්කත් ඇසුවත් ගඳ සුවඳ වින්දත් රස දැනුණත් පහස ලැබුවත් සිතුවත් මේ හැම දෙයකම ස්වභාවය අහුත්වා සම්බුතම් හුත්වා නභවිස්සති නැත්තං පෙර නොතිබී හටගෙන ඉතුරු නැතුවම නිරුද්ධ වෙන ස්වභාවය. මේ ස්වභාවය මා දිනපතාම සිහි කරමින් මේ යථාර්ථය ප්‍රත්‍යක්ෂ කරගන්නට මේ ජීවිත යථාර්ථය පසක් කරගන්නට මා උත්සාහ කරනවා. මා කොයිතරම් දුරට දුකෙන් නිදහස් වෙනවාද කියන එක තීරණය වන්නේ කොයිතරම් දුරට ලෝභ ද්වේෂ මෝහ දුරු වුණාද කියන කාරණය. කෙතෙක් දුරට මසිතෙන් ලෝභ ද්වේෂ මෝහ දුරු වුණාද කියන එක තීරණය වෙන ප්‍රධානතම සාධකය තමයි මේ රූපාදී ස්කන්ධ පංචකයේහි සමුදය වැය හට ගැනීම සහ නිරෝධය උදේ වය කියන මේ යථාර්ථය නුවණින් සිහි කිරීම.
මේ සිහි කරන මොහොතක් පාසා මගේ සිත බාහිර කිසිම රූපයක බැසගන්නේ නැහැ. ඒ සියලු රූප මේ මොහොතේ නිරුද්ධ වෙච්ච බව මා දන්නවා. මගේ සිතත් පෙර නොතිබී මේ මොහොතේ හටගෙන මෙතනම නිරුද්ධ වෙන බව මා මනවින් දකිනවා. රූපාදී ස්කන්ධ පංචකය සමුදය වෙලා ඒ නිරෝධ වෙච්ච බව මා හොඳින්ම දකිනවා. ඒ යථාර්ථයේ සීකරන මේ සිතත් මේ මොහොතේ හටගෙන මෙතනම නිරෝධයට පත් වෙන බව මා මනවින් දකිනවා. මගේ සිත එන්නෙන්නම බාහිර රූපයෙන් නිදහස් වෙනවා. අභ්‍යන්තර විඥානිනුත් නිදහස් වෙනවා. නාමයන්තිනුත් නිදහස් වෙනවා. කිසිම තැනක සිත නොපිහිටනසේ කිසිම දෙයක් නිත්‍ය වශයෙන් ඇසුරු නොකරනසේ මේ යථාර්ථය මම මනවින් තේරුම් ගන්නවා. කිසිම දෙයක් නිත්‍ය සැපාත්ම වශයෙන් මා දකින්නේ නැහැ. මුළු ලෝකයම ශූන්‍ය වශයෙන්, අපනිත වශයෙන්, අනිමිත්ත වශයෙන් මා දකිනවා. සම්බේ සංඛාරා අනිච්ඡාති යදා පඤ්ඤාය පංසති සම්බේ සංඛාරා දුක්ඛාති යදා පඤ්ඤාය පංසති සම්බේ ධම්මා අනත්තාති යදා පඤ්ඤාය පංසති අතනිබ්බින්දති දුක්ඛේ ඒස මග්ගෝ විසුද්ධියා. සාදු සාදු සාදු. ගෞරවනීය ස්වාමින් වහන්සේලාගේ අවසරයි. සදහවත් වාසනාවන්ත පින්නතුනි, මුලින් සඳහන් කළ පරිදි අද අපි ධර්ම දේශනාව සඳහා මාතෘකාව වශයෙන් තබා ගත්තේ ඉතිඋත්තක පාළියේහි ආසවක්ඛය කියන සූත්‍රය. ආශ්‍රවයන් ඡේ කිරීම සම්බන්ධයෙන් සඳහන් වන සූත්‍රයයි අද අපේ තේමාව. ආසවක්ඛය නමින් සූත්‍ර ගණනාවක් නොඑක් තැන්වල සඳහන් වෙනවා. විශේෂයෙන්ම අංගුත්තර නිකායෙත් ඒ වගේම සංයුත්ත නිකායෙත් මේ නමින් සූත්‍ර ගණනාවක් සඳහන් වෙනවා. ඊට අමතරව මජ්ක්‍ධිම නිකායෙහි සබ්බාසව සූත්‍රයෙන් සියලු ආශ්‍රවයන් ඡේ කිරීමේ ක්‍රම 7ක් පැහැදිලි කරනවා. මේ අතුරින් අද අපේ තේමාව ඉතිඋත්තක පාළියේ ආසවක්ඛය සූත්‍රයයි. ආසව කියලා කියන්නේ කෙලස් කියන අර්ථය. සරල අදහසින් ගත්තොත් යමක් එක තැන බොහෝ කාලයක් තිබුණට පස්සේ යමක් පල් වෙනවා නම් නැත්තම් සාරය වශයෙන් ඉතුරු වෙනවා නම් අන්න ඒ දෙයටත් පාලි භාෂාවෙන් ආසව කියලා කියනවා. සංස්කෘතෙන් ආශ්‍රව කියලා කියනවා. සිංහලෙනුත් අපි ආශ්‍රව කියන පදේම පාවිච්චි කරනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඥානතෝ වහං භික්ඛවේ පස්සතෝ ආසවානං කයං වදාමි නෝ අජානතෝ නෝ අපස්සතෝ. මහණෙනි මම මේ ආශ්‍රවයන්ගෙන් ඡේවීම ඡේ කිරීම දේශනා කරන්නේ දන්න කෙනාට දකින්න කෙනාට කියලා. කිංච භික්ඛවේ ඥානතෝ කිං පස්සතෝ කුමක් දකින්න කෙනාටද කුමක් දන්න කෙනාටද කියලා ඊළඟට පැහැදිලි කරනවා. ඒ තමයි යම් කිසි කෙනෙක් මේ දුකයි කියලා මනවින් දන්නවනම් දකින්නවනම් මේ දුකට හේතුවයි කියලා දන්නවනම් දකින්නවනම් මේ දුකේ නිරෝධය කියලා දන්නවනම් දකින්නවනම් මේ දුකෙහි නිරෝධ කරන මාවත මෙයයි කියලා කිසියම් කෙනෙක් දන්නවනම් දකින්නවනම් අන්න ඒ කෙනාටයි
ආශ්‍රවයන්ගේ ඡය කිරීම දේශනා කරන්නේ කියලා. ආශ්‍රව කියලා කියන්නේ අපේ හිතේ තැන්පත් වන කෙලෙස්. මේ කෙලෙස් ප්‍රධාන වශයෙන් ආශ්‍රව හතරකට දක්වනවා. දිඨාසව, කාමාසව, භවසව, අවිජ්ජාසව කියලා. දිට්ඨිය ආශ්‍රයයක් විදිහට සලකනවා. කාමය ආශ්‍රයයක් විදිහට සලකනවා. භවය කියන එක ආශ්‍රයයක් විදිහට සලකනවා. අවිජ්ජාව කියන එක ආශ්‍රයයක් විදිහට සලකනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු හැම දහම් පදයකින්ම අපට දේශනා කරන්නේ මේ කෙලෙස් දුරු කරන මාවත. අපේ හිතේ හටගන්නා වූ කෙලෙස් විවිධ නම් වලින්, විවිධ ප්‍රභේද වලින්, විවිධ සංඛ්‍යාත්මක ක්‍රමවලට භාගතුන් වහන්සේ ඉදිරිපත් කළ තියෙනවා. එක තැනක බුදුහාමුදුරෝ ලෝභ, දේශ, මෝහ කියලා ප්‍රධාන අකුසල මූල විදියට දේශනා කරනවා. ඇතැම් තැනක ග්‍රන්ථ විදියට දේශනා කරනවා. ඇතැම් තැනක මේ ආශ්‍රව විදියට දේශනා කරනවා. කාමාශ්‍රව, ditthාශ්‍රව, අවිජ්ජාශ්‍රව, භවශ්‍රව ආදී වශයෙන්. ඇතැම් තැනක පංච නීවරණ වශයෙන් දේශනා කරනවා. කාමච්ඡන්ද, ව්‍යාපාද, තීන මිද්ද, උද්ධච්ච, කුක්කුච්ච, විචිකිච්ඡා කියලා. ඇතැම් තැනක මේ පංච නීවරණ වලටම තව නීවරණයක් දාලා නීවරණ 6ක් විදියට අවිජ්ජා නීවරණයක් සමගම නීවරණ 6ක් වශයෙන් දක්වනවා. ඇතැම් තැනක අනුසය ධර්ම විදියට අනුසය 7ක් විදියට දක්වනවා. ditthි අනුසය, කාමරාග අනුසය, ඒ වගේම පටිඝානුසය, මානානුසය, භවරාගානුසය, අවිජ්ජානුසය, මේ වගේ අනුසය ක්‍රමයට ඇතැම් අවස්ථාවල භාගතුන් වහන්සේ පැහැදිලි කරනවා. ඇතැම් තැනක දස සංයෝජන විදියට දක්වනවා. සක්කාය දිට්ඨි, විචිකිච්ඡා, සීලබ්බත පරාමාස, මේ වගේ අවිද්‍යාව දක්වා සංයෝජන 10ක් ක්‍රමයටත් භාගතුන් වහන්සේ මේ කෙලෙස් ඉදිරිපත් කළා තියෙනවා. ඒ ශ්‍රාවකයන්ගේ ස්වභාවය, ඔවුන්ගේ බුද්ධි මට්ටම සහ ඒ රැස්වල ඉන්න පිරිසෙහි විවිධ මට්ටම් සලකලා බලලා බුදුරජාණන් වහන්සේ මේ වගේ ක්‍රමයකට ධර්ම දේශනා කළා තියෙනවා. මේ හැම දෙයකින්ම අපට පේන දේ තමයි භාගතුන් වහන්සේ වසර 45ක් තිස්සේ දේශනා කරපු ධර්මය සම්පූර්ණයෙන්ම මානසික සහනය, දුකෙන් නිදහස් වීම දේශනා කරපු ධමයක්. මානසික සහනය, සිතේ සතුට, පිරිසුදු බව තීරණය කරන ප්‍රධාන සාධකය තමයි සචිත්ත පරියෝදපණං කියපු ආකාරයට හිත පිරිසුදු කරලීම. මේ ලෝභ ආදී අකුසල මූල වලින්, කාමයේ ආදී ආශ්‍රව වලින්, සක්කාය දිට්ඨිය ආදී සංයෝජන වලින්, දිට්ඨිය ආදී අනුසය වලින් අපේ හිත දුරු කරගත්තු පමණට තමයි අපිට දුකෙන් නිදහස් වෙන්න පුළුවන්කම තියෙන්නේ. අන්නේ දුකෙන් නිදහස් වෙන මාවතේදී බුදුරජාණන් වහන්සේ පළමුවෙන්ම ස්වර්ගගාමී මාර්ගයේ විදියට දාන කතා, සීල කතා, සග්ග කතා, කාමානං ආදීනවං, ඕකාරං සංකිලේසං, නෙක්ඛම්මේච ආනිසංසං කියපු විදියට ඊටාම අනුපූර්ව ප්‍රතිපදාවකට මුලදී ශ්‍රාවකයන්ට දේශනා කරන්නේ සාමාන්‍ය පිරිසකට ධර්ම දේශනා කරද්දී අනුපුබ්බේ කතා කියපු විදියට අනුපිළිවෙල කතාව. දානය පිළිබඳව කතා දේශනා කරනවා. සීලය පිළිබඳව කතා දේශනා කරනවා. ස්වර්ගය පිළිබඳව කතා දේශනා කරනවා. කාමයන්ගේ ආදීනව දේශනා කරනවා. ක්ලේශයන්ගේ ආකාරය දේශනා කරනවා. නෙක්ඛම්මෙහි පංචකාමෙන් අයින් වීමෙහි ආනිසංස දේශනා කරනවා. මෙන්න මේ විදිහට අනුපූර්ව ප්‍රතිපදාව දේශනා කළා ශ්‍රාවකයන්ගේ හිත තැම්පත් වුණාට පස්සේ භාගතුන් වහන්සේ සාමුක්ඛංශික දේශනා විදියට ධර්මයේ සඳහන් වෙන සුවිශේෂී උත්කෘෂ්ඨ දේශනාව ඉදිරිපත් කරනවා. දුක්ඛං, සමුදයං, නිරෝධං, මග්ගං කියපු විදියට. මේ දුක්ඛ ආදී චතුරාර්ය සත්‍ය පැහැදිලි කරනවා. බුදුරජාණන් වහන්සේ මේ සූත්‍රයෙන් දේශනා කරනවා, මහණෙනි මම ආශ්‍රවයන්ගේ ඡය කිරීම, ඡය වීම දකින්නේ, පනවන්නේ දන්න කෙනාට, දකින්න කෙනාට කියලා. මොකක් දන්න කෙනාටද, මොකක් දකින්න කෙනාටද? මේ දුක්ඛ ආදී චතුරාර්ය සත්‍ය දකින්න කෙනාටයි මා ආශ්‍රවයන්ගෙන් ඡය වීම දේශනා කරන්නේ කියලා. පින්තුනි, ආශ්‍රව කියලා කියන්නේ අපේ හිතේ කෙලෙස් වශයෙන්, සංයෝජන වශයෙන් තැම්පත් වන දේ. ඇසෙන් රූපයක් දැකලා, කනෙන් ශබ්දයක් අහලා,
නාසයෙන් ගඳ සුවඳක් විඳීම ආදී වශයෙන් මේ ඉන්ද්‍රියයන්ගෙන් ගන්න අරමුණු ගත්තට පස්සේ අපි ඒවා අවිද්‍යාවෙන් භව රාගයෙන් භවය තුල පිහිටලා නিত্য සැපාත්ම වශයෙන් අපි ඉතුරු කරගන්නව නම් අන්නේ ඉතුරු කරගන්නා වූ අපට පසුව දුක ගෙන දීමට හේතු වන ටික තමයි මේ ආශ්‍රව කියලා කියන්නේ. ඉතින් අපේ ජීවිතයේ සාර්ථකත්වයේ සතුට දුකෙන් නිදහස් වීම සම්පූර්ණයෙන්ම දේශනා කළ තියෙන්නේ මෙන්න මේ ආශ්‍රවයන්ගෙන් සිත මුදවා ගැනීම ප්‍රමාණයට. ආශ්‍රවයන්ගෙන් සිත මුදවා ගැනීම තීරණය කරන ප්‍රධාන සාධකය දුක්ඛාදී චතුරාර්ය සත්‍ය අවබෝධ කර ගැනීම. සසර ජීවිතයේ කරපු මහත් වූ පුණ්‍ය කර්ම වල ආනිසංස විදියට අපි මේ උතුම් සම්බුද්ධ ශාසනයක් ලැබුවා. ඒ අතර සුගතියක් ලැබලා තියෙනවා. සම්බුද්ධ ශාසනයක් සහ සුගතියක් කියන මේ දෙකම ලැබිච්ච මොහොතෙහි කල්යාණ මිත්‍ර ආශ්‍රයෙන් අපේ ජීවිතයට ලැබෙන මහාර්ග වස්තුව තමයි මේ දුක්ඛාදී චතුරාර්ය සත්‍ය කියන කාරණය. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු පළවෙනි සූත්‍රයෙන්ම ධම්මචක්කප්පවත්තන සූත්‍රයේම ලෝකෙට ඉදිරිපත් කළේ මෙන්න මේ චතුරාර්ය සත්‍ය දේශනාව. සම්බුදු දේශනාවක තියෙන ප්‍රධානතම අනුශාසනය තමයි චතුරාර්ය සත්‍ය කියලා කියන්නේ. ඒ නිසා තමයි භාගතුන් වහන්සේ පැහැදිලි කරන්නේ මහණෙනි මම අතීතයේ දැනුත් කාරණා දෙක ඇලුවට දේශනා කරන්නේ. ඒ තමයි දුකෙන් නිදහස් වීමත් පමණයි කියලා. ඒකම තමයි විස්තරාත්මකව දුක්ඛාදී චතුරාර්ය සත්‍ය විදිහට දේශනා කරන්නේ. දුක කිව්වහම දුක සහ දුකට හේතුව, දුක්ඛ නිරෝධය කිව්වහම දුක්ඛ නිරෝධය සහ ඊට තියෙන මාවත. මෙන්න මේ කරුණ ටික තමයි බුදුරජාණන් වහන්සේගේ දේශනාවක ප්‍රධානතම අනුශාසන බවට පත් වෙන්නේ. බොහෝ දේශනාවල පදනම මේ චතුරාර්ය සත්‍යය. ඇතැම්ට මේ හතරම උන්වහන්සේ ඉදිරිපත් කරනවා. ඇතැම් තැනක කාරණා තුනක් ඉදිරිපත් කරනවා. ඇතැම් තැනක දෙකක් දේශනා කරනවා. ඇතැම් තැනක කරුණ එකයි උන්වහන්සේ ඉදිරිපත් කරන්නේ. ඒ ශ්‍රාවකයන්ගේ ස්වභාවය අනුව උන්වහන්සේ යම්කිසි කෙනෙක් ධර්ම ශ්‍රවණය කරන අවස්ථාවේදී ඒ කෙනාගේ නුවණ ගැන හොඳට බලනවා. ඒ කෙනාගේ ආශ්‍රවයන් ගැන හොඳට බලනවා. ආසය අනුසය ඥාණයෙන් ඒ පුද්ගලයාගේ තියෙන ආශ්‍රව සහ අනුසය බලනවා. ඉන්ද්‍රිය පරෝපරියත් ඥාණයෙන් ඒ තැනැත්තාගේ ශ්‍රද්ධාදී ඉන්ද්‍රිය ධර්ම විශේෂයෙන් ප්‍රඥා ඉන්ද්‍රිය සසර කොතෙක් දියුණු කළාද කියලා උන්වහන්සේ බුද්ධියෙන් බලනවා, ඥාණයෙන් බලනවා. මෙන්න මේ ප්‍රමාණය අනුව තමයි උන්වහන්සේ ධර්ම දේශනා කරන්නේ. එහිදී මේ දුක්ඛාදී චතුරාර්ය සත්‍යෙහි යම්කිසි එක කාරණයක් දේශනා කළත් නැත්නම් කාරණා දෙකක් දේශනා කළත් යම්කිසි කෙනෙක් මනවින් ඒක අවබෝධ කරගත්තා නම් ඔහුට ඒ කරුණු හතරේම අනුපූර්ව ප්‍රතිපදාව, අනුපූර්ව සම්බන්ධය, අන්‍යෝන්‍ය සම්බන්ධය ඔහුට පෙනී යනවා. ගවම්පතේ කියලා සූත්‍රයක් තියෙනවා. මේ සූත්‍රය ඊටාම පැහැදිලිව දේශනා කරනවා. යම්කිසි කෙනෙක් මේ කරුණු දෙකක් තේරුම් ගත්තොත් අනිත් දෙක තේරුම් ගත වෙනවා. එකක් තේරුම් ගත්තොත් අනිත් තුනම තේරුම් ගත වෙනවා. ඒ වගේම තුනක් තේරුම් ගත්තොත් එක කාරණයක් තේරුම් ගත වෙනවා කියලා. මෙන්න මේ විදිහට මේ කරුණු හතරේ අන්‍යෝන්‍ය සම්බන්ධයක් තියෙනවා. අපි මුලින්ම බලමු දුක්ඛ සත්‍ය කියලා කියන්නේ මොකක්ද කියලා. භාගතුන් වහන්සේ ධම්මචක්ක සූත්‍රයේ පැහැදිලි කරනවා කතමං චාවසෝ දුක්ඛං අරිය සත්‍යං. එවත්නි දුක්ඛ ආර්ය සත්‍ය කියලා කියන්නේ මොකද්ද? ජාතිපි දුක්ඛා, ජරාපි දුක්ඛා, ව්‍යාධිපි දුක්ඛෝ, මරණම්පි දුක්ඛං. අපේ සංපයෝගෝ දුක්ඛෝ, පීහි විප්පයෝගෝ දුක්ඛෝ, යම්පිච්ඡං නලබති තම්පි දුක්ඛං සංකේතේන පංච උපාදානස්කන්ධා දුක්ඛ කියලා. මේ සාමාන්‍ය ලෝකයා විඳින දුක ක්‍රමානුකූලව මුලින්ම දේශනා කළා. ඉපදීම, මහලු වීම, ලෙඩවීම, මරණය, ප්‍රිය විප්‍රයෝගය, අප්‍රිය සංප්‍රයෝගය, කැමැති දේ කැමැති විදියට පවත්වා ගන්න බැරි වීම ආදී වශයෙන් මේ සාමාන්‍ය ලෝකයා විඳින දුක උන්වහන්සේ ඉදිරිපත් කළා. එහෙම දේශනා කළ උන්වහන්සේ ඒ සියල්ලක්ම සංකේතේන පංච උපාදානස්කන්ධ දුක්ඛ කියන කාරණාවෙන් එක තැනකට ගොනු කරලා තියෙනවා. අපේ ජීවිතයේ පතුල කියලා කියන්නේ අපට නොපෙනෙන යථාර්ථය කියන්නේ රූප, වේදනා, සංඥා, සංඛාර, විඥාන කියන මේ ස්කන්ධ පංචකය. අපි ඇසට රූපයක් දැක්කත්, කනෙන් ශබ්දයක් ඇහුවත්, නාසයට ගඳ සුවඳක් වින්දත්, වෙන කුමන ආයතනයකින් අපි අරමුණක් වින්දත්, ඒ කියන්නේ මේ ස්කන්ධ පංචකයේ පෙරපසු නොවි හට ගන්නව විතරක් නෙවෙයි ඒක නිරුද්ධ වෙනවා. නමුත් මේ නිරුද්ධ වෙච්ච ස්කන්ධ පංචකයේ පිළිබඳව තියෙන අනවබෝධය
අවිද්‍යාව සහ භවරාගය නිසා අපි මේ නිරුද්ධ වෙච්ච ස්කන්ධ පංචක ඇති දෙයක් විදියට උපාදාන විදියට ගන්නවා. මෙන්න මේ ගැනීම හේතුවෙන් අපි බාහිර ලෝකයක් ඇතයි කියලා ඒ බාහිර දෙයට එක්කෝ ආසා කරනවා, එක්කෝ අපි ඒත් එක ගැටෙනවා, නැත්තම් අපි උපේක්ෂා සාගතව ඉන්නවා. ඒත් අපි අවිද්‍යාව තුලමයි ඉන්නේ. ඕනෑම වෙලාවක ඒ බාහිර දේ නිසා අපට දුකක් හටගන්න පුළුවන්. සරල විදියට කිව්වොත් අපි ඇසට රූපයක් දකින අවස්ථාවේදී ඒ රූපය සම්බන්ධ බාහිර දෙයක් අපේ හිතේ බැසගත්තා නම් ඒ කියන්නේ අපි අවිද්‍යාව තුල ඉන්නේ, දුක ගොඩනගාගෙන ඉන්නේ. සාමාන්‍ය විදියට දුක්ඛ සත්‍ය මේ විදියට දේශනා කරලා භාගතුන් වහන්සේ ළඟට සුවිශේෂී ප්‍රකාශයක් කරනවා. අභිධර්ම පිටකයේහි යමක ප්‍රකරණයේ සත්‍ය යමකේ විශේෂ ප්‍රකාශයක් සඳහන් කරනවා. කායිකං දුක්ඛං චේතසික දුක්ඛං තපෙත්වා අවශේෂං දුක්ඛ සත්‍යං කියලා කාරණයක්. යම්කිසි අපි කායිකව දුකක් විඳිනවා නම්, මානසිකව දුකක් විඳිනවා නම්, අන්න ඒ කායික දුක්ඛෝ සැප, කායික හා මානසික දුකට බැහැරව යම්කිසි දෙයක් තියෙනවා නම් අන්න ඒ දේ දුක්ඛ සත්‍ය විදිහට දේශනා කළේ. මේක පිනොතන සුවිශේෂී ප්‍රකාශයක්. කායික දුකත් චේතසික දුකත් හැර යමක් වෙනවා නම් අන්න ඒකයි දුක්ඛ සත්‍ය විදිහට ඊටාම ගැඹුරින් උන්වහන්සේ ඉදිරිපත් කරනවා. මෙන්න මෙතෙන්දී පිනොතුනි අපි තේරුම් ගන්නට ඕන විශේෂයෙන් පටිසම්භිදා මග්ගයේ තියෙන විඥානචර්යා කියන කාරණය. අපි ඇසට රූපයක් දකින්න මුල්ම අවස්ථාවේ තියෙන අත්දැකීම. මෙන්න මේක මානසික වශයෙන් සැපක්වත් දුකක්වත් නෙවෙයි. මේක විපාක මාත්‍රයක් විතරයි. මේක කුසලයක්වත් අකුසලයක්වත් නෙවෙයි. මේක අතීත කර්ම විදිහට ලැබෙන විපාක මාත්‍රයක් විතරයි. අන්නේ විපාක මාත්‍රයේදී අපි ඇසෙන් රූපයක් දකිනවා නම්, කනෙන් ශබ්දය, නාසයෙන් ගඳ සුවඳ, දිවෙන් රසය, මේ ආයතන වලින් ගන්නේ උපේක්ෂා සාගතයි. ඒක සැපක්වත් දුකක්වත් නෙවෙයි. කායිකව ගන්න දේ ඇතැම් විට අතීත අකුසල විපාක විදියට කායික දුකක් වෙන්න පුළුවන්. හැබැයි ඒක දෝමනස්යක් වෙන්නේ නැහැ. දෝමනස්ය හෝ සෝමනස්ය වෙන්නේ අපි මනසින් ගන්න ආකාරයට. එතෙන්දි විපාක මට්ටමේ තියෙන කායික දුක හෝ සැප කියන එකත් ඊටාම ක්ෂණික අවස්ථාවක්. ඒකේ මූලික අවස්ථාව විතරයි දකින්නේ. අපට යත් කිසිසේත්ම පිරිසිදු දැනගන්න පුළුවන් කමක් නැහැ ඒ අවස්ථාවේදී. අන්නේ නිසා භාගතුන් වහන්සේ විස්තර කරන්නේ න පංචේ විඥානේහි කේනච ධම්මා පටිවිජානාති කියලා. මේ චක්කු ආදී විඥාන පහෙන් කිසිවක් අපට පිරිසිදු දැනගන්න පුළුවන් කමක් නැහැ. අපි කයට ලැබෙන වේදනාවක් වුණත් මගේ කයට මේ වේදනාව දැනෙනවා කියලා අපි හිතනකොට රූපයක් සම්බන්ධව නම් අපි මේ වේදනාව හිතන්නේ. අපි හිතන්නේ අර මුල් වේදනාව නෙවෙයි. ඒක නිරුද්ධ වෙච්ච තැනක, ඒ විපාකේ නිරුද්ධ වෙච්ච තැනක නව කර්ම ගොඩ නැගීමක් වශයෙන් උයි අලුත් කර්ම විදියටයි අපි මේ වේදනාව භුක්ති විඳින්නේ. එතකොට අපි මෙතෙන් තේරුම් ගත යුතු දෙයක් තියෙනවා. දුක්ඛ සත්‍ය කියන කාරණය. දුක්ඛ සත්‍ය කියලා බුදුහාඳුරුවෝ පැහැදිලිව දේශනා කරන්නේ විපාක මාත්‍රය. අතීත කර්ම විදියට ලැබිච්ච විපාකය. ඒක අතීත ආත්ම භාවවල කර්මය වෙන්න පුළුවන්. ඒ වගේම මේ ආත්ම භාවයේත් අපි කරන කර්මානුරූපව ඒ අපේ අත්දැකීම විඳින්නට කලින් තියෙන මානසිකත්වයේ ස්වභාවය අනුව අපි මේ මොහොතේ ලබන අත්දැකීම තමයි දුක්ඛ සත්‍ය කියලා කියන්නේ. අන්නේ දුක්ඛ සත්‍ය සැපක්වත් දුකක්වත් නෙවෙයි. ඒක කුසලයක්වත් අකුසලයක්වත් නෙවෙයි. ඒක විපාක මාත්‍රයක් විතරයි. අන්න ඒ දේ අපි හරියට දැන නොගත්තොත්, ඒ දුක්ඛ සත්‍ය හරියට අවබෝධ කර නොගත්තොත් මොකද වෙන්නේ? අපි ඊට පස්සේ දුක්ඛ සමුදයට යනවා. සමුදයන්තයට යනවා. ඒ දේ බාහිර තියේ කියලා නැවත ලෝකයට යනවා. ඒ යන්නේ කොහොමද? අනේකට නැවත දේශනා කරන බුදුරජාණන් වහන්සේ කායිකං දුක්ඛං චේතසික දුක්ඛං දුක්ඛංච දුක්ඛ සත්‍යංච කියලා. එතකොට කායිකව අපි මානසිකව දුකක් විඳිනවා නම් ඒක දුක කියලා කියන්නත් පුළුවන්. ඒක දුක්ඛ සත්‍ය කියලා කියන්නත් පුළුවන්. සාමාන්‍ය ලෝකයේ දුක දන්නවා. ලෙඩවීම, මහලුවීම ආදී මේ දේවල් බුදුරජාණන් වහන්සේ කෙනෙක් පහළ නොවුනත් ලෝකේ සාමාන්‍ය මිනිස්සු දන්නවා මේක දුකයි කියලා. එහෙනම් බුදුරජාණන් වහන්සේ කෙනෙක් අනාවරණය කරන්නේ මේ දුක්ඛ සත්‍ය කියන කාරණය. අර මුලින් සඳහන් කළ විපාක මාත්‍රය. ඒක දුක්ඛ සත්‍ය. අන්න ඒ දුක්ඛ සත්‍ය පාදක කරගෙන ඊළඟට හට ගන්නා වූ කායික මානසික දේවල්ට කියනවා ඒක දුක කියලා කියනවා.
ඒක දුක විතරක් නෙවෙයි ඒකට දුක්ඛ සත්‍ය කියලාත් කියනවා. ධම්මචක්ක සූත්‍රයේ සඳහන් කරපු ආකාරයට ජාතිපි දුක්ඛ, ජරාපි දුක්ඛ ආදී මේ කාරණා වලින් කියන්නේ එක අතකින් දුක, අනිත් අතින් දුක්ඛ සත්‍ය. ඇයි ඒකට දුක්ඛ සත්‍ය කියලාත් කියන්නේ? ඊට හේතුව තමයි ඊට පාදක උනේ අර නිරුද්ධ වෙච්ච ස්කන්ධ පංචකය විපාක මට්ටමේ අවස්ථාව තමයි මේ දුකට පාදක උනේ. ඒ නිසා දුකට දුක කියලාත් කියනවා, දුක්ඛ සත්‍ය කියලාත් කියනවා. හැබැයි දුක්ඛ සත්‍යයට දුක කියලා කියන්නේ නැහැ. දුක්ඛ සත්‍ය කියන එක සත්‍යයක් විදියට බුදුරජාණන් වහන්සේ කෙනෙක් අනාවරණය කරන දේ. ඒ දුක්ඛ සත්‍ය කියන දේ පින්නතුනේ අපි බැහැර කරන්නට දේශනා කළ නැහැ. දුක්ඛ සත්‍යම් පරිඤ්ඤයයන් කියලා කියන්නේ. දුක්ඛ සත්‍ය පිරිසිදු දැනගන්න දේශනා කරන්නේ. ඒ දුක්ඛ සත්‍ය අපට බැහැර කරන්න පුළුවන් කමක් නැහැ. එතකොට මුලින් පහළ වෙන ඇස, රූපය, චක්කු විඥානය, චක්කු සම්පස්සය, රූප සංඥා, රූප සංචේතන ආදී වශයෙන් මේ ස්කන්ධ පංචකය. දැන් කන නම් කන නැත්තම් සෝතය, සද්දය, සෝත විඥානය, සෝත සම්පස්සජා වේදනාව, සද්ද සංඥා, සද්ද සංචේතන ආදී වශයෙන් මේ එක ඉන්ද්‍රියක් ආශ්‍රිතව එක ස්කන්ධ පංචකයක් හට ගන්නවා. ඒක උපේක්ෂා සහගත අවස්ථාවක්. ඒක අහුත්වා සම්බුතං හුත්වා නබියසති පෙර නොතිබී හටගෙන එතනම නිරුද්ධ වෙනවා. අන්නේ නිරුද්ධ වෙච්ච දේ ඒක දුක්ඛ සත්‍ය. ඒක පිරිසිදු දැනගන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. චක්කුම් බික්ඛවේ ඥානං පස්සං යථා භූතං. ඒ වගේම රූපං බික්ඛවේ ඥානං පස්සං යථා භූතං. ඊළඟ චක්කු විඥානං බික්ඛවේ ඥානං පස්සං යථා භූතං කියලා දේශනා කළා. මේ ඇස, රූපය, චක්කු විඥානය මේ ආදී කාරණා පිරිසිදු දැනගන්නයි දේශනා කළ තියෙන. ඒක බැහැර කරන්න කියලා නෑ. භාගතුන් වහන්සේ ජීවමාන කාලේ සමහර අය දුක්ඛ සත්‍ය බැහැර කරන්න උත්සාහ කළා. ඉන්ද්‍රිය භාවනා සූත්‍රයේ දැක්වෙන පාරාසාරිය බ්‍රාහ්මණය ඔහුගේ ශිෂ්‍ය වෙච්ච උත්තර මානවකෙට දේශනා කළේ ඇසෙන් රූප බලන්න එපා, කනෙන් ශබ්ද අහන්න එපා කියලායි ඔහු ඉන්ද්‍රිය භාවනා දේශනා කළේ. ඔවුන් සඳහන් කළේ මෙන්න මේ දුක්ඛ සත්‍ය බැහැර කරන්න. බුදුරජාන් වහන්සේ ප්‍රශ්න කළේ එහෙනම් උපතින් අන්ධයන් බිහිරන් භාවිත ඉන්ද්‍රිය පුද්ගලයන්ද කියලා. මුලින් ලැබෙන අත්දැකීම බැහැර කරන්න කියලා නෑ. ඒක බැහැර කරන්න පුළුවන් කමක් නෑ. ඒක අපි පිරිසිදු දැනගන්නයි තියෙන්නේ. අන්න ඒක පිරිසිදු දැන ගැනීම තුලින් තමයි දුකෙන් නිදහසන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට මුලින් ලැබෙන අත්දැකීමට කියන දුක්ඛ සත්‍ය ඒක පිරිසිදු දැනගන්නට ඕන. ඒක පිරිසිදු දැන නොගත්තොත් මොකද්ද වෙන්නේ? අපි ඇසෙන් පේන රූපය නිරුද්ධුණාට පස්සේ අපේ ඇස පතිත වෙන්නේ ඒ නිරුද්ධ වෙච්ච රූපය අරබයා හිත බැස ගන්නවා. හිත බැසගත් අවස්ථාවේදී අපි එක්ක ඒකට ආසා කරනවා, එක්ක ඒත් එක ගැටෙනවා, නැත්නම් ඒ තුල මුලා වෙනවා. අන්න ඒක තමයි දුක්ඛ සමුදය, දුකට හේතුව කියලා කියන්නේ. එතකොට සාමාන්‍ය කෙනෙකුට දුකට හේතුව වශයෙන් ඔවුන් දකින්නේ මේ ඉදිරියේ පේන රූපය. නැත්තම් මහලු වීම, ලෙඩවීම ආදී මේ දැන් මේ මොහොතේ පේන ටික තමයි ඔහුට දුකට හේතුව විදියට පේන්නේ. ඒක දුක්ඛ සමුදය. නමුත් දුක්ඛ සමුදය ආර්ය සත්‍ය කියන ඊට වඩා ගැඹුරු දෙයක්. මේකට අපි ආසා කරන්නේ ඇයි? අර මුලින් නිරුද්ධ වෙච්ච දේ ගැන නිසසේ නොදැනීම හේතුවෙන්. මෙතෙන්ට අපි ආසා කරනවා, තෘෂ්ණා කරනවා. තෘෂ්ණාව දුකට හේතුව කියලා දේශනා කළා තියෙනවා. හැබැයි ඒ දුකට හේතුව මුලට ගියාට පස්සේ පටිසම්පාදේ ඒ තණ්හාවට හේතුව ටිකෙන් ටික මුලට හොයාගෙන ගියාම කෙලවර වෙන්නේ අවිද්‍යාවෙන්. අන්නේ අවිද්‍යාව තමයි මේ ලෝකයක් අල්ලගන්න හේතුව. සරලව කිව්වොත් අපි ඇහැට රූපයක් පේනකොට, කනට ශබ්දයක් අහනකොට ඒ දේ අරබය අපට රූපයක් නිර්මාණය වෙනවා නම්, අපට සිතට සිතුවිල්ලක් එනකොටම රූපයක් නිර්මාණය වෙනවා නම්, එහි තේරුම තමයි අපි අවිද්‍යාවෙන් ඉන්නේ. ඒ පේන රූපය අපි හිතන් ඉන්නේ මේ මොහොතේ බාහිර ලෝකේ තියෙන දෙයක් කියලා. දැන් ඔබ මේ මොහොතේ රූපයක් ඔබට ඇස් දෙකට පේනවා. පේන අවස්ථාවේදී ඔබ හිතනවා නම් මේ වර්තමානයේ පේන රූපය මා දකින්නේ කියලා. අපි ලෝකයේ තුල ඉන්නේ, භවය තුල ඉන්නේ. අන්නේත් එක්ක එකාතකින් දිට්ඨි ආශ්‍රව හට ගන්නවා. එකාතකින් කාම ආශ්‍රව හට ගන්නවා. අනිත් අතින් භව ආශ්‍රව, අවිජ්ජා ආශ්‍රව කියන මෙන්න මේ ආශ්‍රව හතරත් එක්ක අපි ඉන්නේ.
තොර දිට්ඨි ආසව කියන්නේ මොකද්ද? රූපං අත්තතෝ සමනපස්සති රූපවන්තං වාත්තානම් අත්තනිවා රූපං රූපස්මින් වාත්තානම් ආදි වශයෙන් දැක්වලා තියෙන විදිහට රූපය ආත්ම කොට හිතනවා. ආත්මය රූප සහිත දෙයක් කියලා හිතනවා. ආත්මය තුල රූපය බැසගෙන තියෙයි කියලා හිතනවා. නැත්නම් රූපය තුල ආත්මය බැසගෙන තියෙයි කියලා හිතනවා. මෙන්න මේ විදිහට රූප වේදනා සංඥා සංඛාර විඥාන කියන මේ ස්කන්ධ පංචකය ගැනම මේ වගේ වැරදි අවබෝධයන් අපිට තියෙනවා. ඒකට තමයි කියන්නේ දිට්ඨි ආශ්‍රවය කියලා. ඊළඟට කාමාසව අපට මේ දිට්ඨිය නිසා බාහිර ලෝකේ නැවත නැවතත් ස්පර්ශ කරන්නට ආසාවක් ඇති වෙනවා. ඊළඟට භවආශ්‍රව ඒක ඇති වෙන්නේ භවයේ අපිට බාහිර ලෝකයක් ඇතයි කියලා ගන්න ස්වභාවය. අපි ඇසට රූපයක් දකිනකොට ඒක දකින මොහොතේ තියෙනවා, දකින කලිනුත් තිබුණා, දැක්කට පස්සේ ඉතුරු වෙනවා කියලා මෙන්න මේ බාහිර ලෝකයක් නිර්මාණය කරගින්නේ ස්වභාවයට කියනවා භවආශ්‍රව කියලා. ඒක අතකින් කාමයේ තුල ඉන්නවා. නැත්තම් රූප ලෝක වශයෙන් අරූප ලෝක වශයෙන් අපේ තියෙන මානසිකත්වය අනුව මේ විදිහට අපි භවයක් නිර්මාණය කරගෙන ඉන්නවා. පින්නතුනි මෙන්න මේකත් අපට ආශ්‍රව හට ගන්න හේතුවක්. එතට අවිජ්ජාව කියන්නේ මෙන්න මේ චතුරාර්ය සත්‍ය නොදැනීමම මේ හේතුඵල සිද්ධාන්තයේ දැන නොගැනීමෙන් තියෙන මේ ආදීනවයට තමයි අවිජ්ජාසව කියලා කියන්නේ. පින්නතුනි අපි මේ සඳහන් කළේ ඒකාතකින් අර දුක්ඛ සත්‍ය හටගෙන එතනම නිරුද්ධ වුණා. ඒක නොදැනගත්තොත් අපට මෙන්න මේ අවිද්‍යාව නිසා මේ ආශ්‍රව හට ගන්නවා. එතකොට ඒ ආශ්‍රව නිරුද්ධ කරන්න මොකද කරන්න ඕන? මෙන්න මේ ආසාව දුරු කරන විදිහේ දර්ශනයක නිතර ඉන්නට ඕන. මේ ආශ්‍රවය දුරු කර ගන්නට ඕන. ආශ්‍රව දුරු කර ගන්න නම් මොකද කරන්න ඕන? අවිද්‍යාව දුරු කර ගන්නට ඕන. ඒ අවිද්‍යාව දුරු කරන මාර්ගයේ විදිහට දේශනා කළේ මොකද්ද? ආර්ය අෂ්ටාංගික මාර්ගය. පින්වතුනි මෙන්න මේ හතර දන්න කෙනාට තමයි අර දිට්ඨි ආසව, කාමාසව, භවආසව, අවිජ්ජාසව කියන මෙන්න මේ ආසව නැත්තම් තමන්ගේ මනසෙහි ඉතුරු වෙන දේ කෙලෙස් වශයෙන් ඉතුරු කරගන්නා වූ ඒ පල් වෙච්ච දේ නැත්තම් කුණු ගොඩ බැහැර කරන්න පුළුවන්කම තියෙන්නේ මෙන්න මේ දර්ශනයක් ලැබිච්ච කෙනෙකුට. කල්යාණ මිත්‍ර ආශ්‍රයෙන් යම් කෙනෙක් සද්ධර්ම ශ්‍රවණය කරවතින් ඔහු දන්නව මේ ජීවිත යථාර්ථය මෙන්න මේකයි කියලා. මොකක්ද යථාර්ථය? ඇහැට රූපයක් පේනකොටම තමා ඒක දැනගන්නේ. තමාට හිතෙනවා ඇසෙන් කියලා චක්කු විඥාණයෙන් කියලා. නමුත් පින්නතුනි අපි චක්කු විඥාණයෙන් දැනගත්තා කියලා කිව්වට අපි ඇත්තටම දැකගන්නේ මනෝ විඥාණය. මනෝ විඥාණයෙන් දැක ගන්න අවස්ථාවේදී යථාර්ථය මොකද්ද? ඒ මනෝ විඥාණයෙන් දැක ගන්න හේතු වෙච්ච රූපය නිරුද්ධ වෙලා, ඒ රූපය පතිත වෙච්ච ඇසත් නිරුද්ධ වෙලා, චක්කු ප්‍රසාදේ නිරුද්ධ වෙලා, චක්කු සංපස්සයත් නිරුද්ධ වෙලා, චක්කු සංපස්සෙන් හටගත්තු වේදනාවත් නිරුද්ධ වෙලා, රූප සංඥාවත්, රූප සංචේතනවත් නිරුද්ධ වෙච්ච ලෝකයක අපි මේ දකින්නේ මනසෙන් නැත්නම් මනෝ විඥාණයෙන්. එතකොට අර චක්කු විඥාන ආදී දේවල් වලින් කිසිදාක අපට දෙයක් පිරිසිදු දැනගන්න පුළුවන් කමක් නැහැ. ඒකයි දේශනා කළේ න පංචහි විඥානේහි කේනච ධම්මා පටිවිජානාති අඤ්ඤතර අබිනිපාතමත්තා කියලා. ඒ චක්කු විඥාන ආදී විඥාන වලින් අපට කිසිම දෙයක් පිරිසිදු දැනගන්න බෑ. අරමුණ පතිත වීමේ මූලික අවබෝධය විතරයි අපට තියෙන්නේ. අපි යමක් පිළිබඳව හිතනකොට හිතන්නේ අර ස්කන්ධ පංචකයෙන් නිරුද්ධ වෙච්ච තැනක කියලා නුවණින් දකින්නට ඕන. මෙතෙන්ට තමයි සද්ධාති තථාගතස්ස බෝධින් කියලා කියන්නේ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ තථාගතයන් වහන්සේගේ අවබෝධය ගැන විශ්වාසය තියනවා කියලා මේකයි. එතකොට මෙන්න මේ ගැන යම්කිසි දැනුමක් හරි කෙනෙකුට ලැබුණා නම් ඔහු තේරුම් ගන්නවා යම්තාක් ජීවිතේ දුක් විඳිනවා නම් විඳින්නේ ඇයි? දුක් විඳින්නේ මේ රූපය නිසා. රූපය නිසා දුක් විඳින්නේ ඇයි? ඒ රූපේ යථාර්ථය නොදැනීම නිසා. මොකද රූපේ නොදැනීම කියලා කියන්නේ? ඇසට ලක් වෙන රූප, කනට ලක් වෙන ශබ්ද, නාසයට ලක් වෙන ගඳ සුවඳ, දිවට එන රසය, කයට ලැබෙන පහස, මෙන්න මේ දේවල් වලින් ලැබෙන අත්දැකීම තමා හඳුනා ගන්නකොට, තේරුම් ගන්නකොට
තමා ඉන්නේ මනසින් කියලා මනෝවිඤ්ඤාණයයි මේ වෙලාවේ ක්‍රියාත්මක වන්නේ කියලා නොදැනීම නිසා තමයි මේ දුක හටගන්නේ. යම් කෙනෙක් මේ දුකෙන් නිදහස් වෙන කැමති නම් මොකද කරන්න ඕන? මෙන්න මේ යථාර්ථය තේරුම් ගන්නට ඕන. අපි යම් තාක් ජීවිතයේ දුක් විඳිනවා නම් යම් කෙනෙක් ලෙඩ වුණා කියලා, මහලු වුණා කියලා, ළඟම ඥාතියෙක් නැති වුණා කියලා, තමන්ගේ ධනයක් හොරු ගත්තා කියලා, තමන්ගේ රූපේ වෙනස් වුණා කියලා, ශරීරයට කුමක් හෝ ලොකු හානියක් වුණා කියලා අපි යම් තාක් ජීවිතයේ දුකක් විඳිනවා නම් ඒ සියලු දුක් විඳින පින්නතුනි මෙන්න මේ නොදැනීම නිසා. අපි රූපය තුල බැසගෙන ඉඳීම. ඒ නිසා බුදුරජාණන් වහන්සේ අපේ ජීවිතයට ලබා දෙන ආලෝකය මොකද්ද? මෙන්න මේ යථාර්ථය දකින්න. යම් කෙනෙක් මේ යථාර්ථය නොදකිනවා නම් ඒක නගන සඳහන් කරන ඔහු හරියට අර අන්තරීක්ෂ අගාවේ ඉන්න නැත්තම් මේ ග්‍රහ ලෝකවල තියෙනවා සමහර ස්ථාන අන්ධකාර තියෙන ස්ථාන. ග්‍රහ ලෝක වෙන්න පුළුවන්. නැත්තම් බ්ලැක් හෝල් වගේ ස්ථාන වෙන්න පුළුවන්. ඒව බොහෝ කලක් අන්ධකාර තියෙන ස්ථාන කිසිම දෙයක් ඒ වගේ පේන්නේ නැහැ. අන්නේ අන්ධකාරයටත් වඩා ලොකු අන්ධකාරයක් ජීවිතේ තියෙනවා නම් මොකද්ද? භාගතුන් වහන්සේ දේශනා කරන්නේ තමයි අවිද්‍යාව කියන අන්ධකාරය. මොකද්ද අවිද්‍යාව කියන අන්ධකාරය? එහැට රූපයක් පේනකොට අප හිතනවා නම් මේ ඉදිරිපිට දැන් පේන රූපය අපි හිතන්නේ කියලා. මෙන්න මේකයි අන්ධකාරය. සිතට අරමුණක් එනකොට ඒ අරමුණ මේ මොහොතේ ලෝකයේ තියෙන දෙයක් හැටියට හිතනවා නම් එකපාර හිතට එනවා නම් මොකද්ද වෙන්නේ? ඒ කියන්නේ එයා මේ දුක තුල පිහිටලා ඉන්නේ. මේකයි අවිද්‍යාව කියලා කියන්නේ. ඒ නිසා යම් කෙනෙක් මේ මොහොතේ ලැබෙන කායික මානසික දුක් වලින් නිදහස් වෙන කැමති නම් ඒක නා තේරුම් ගත යුතු යථාර්ථය මේක. මෙන්න මේ දුක්ඛාදී චතුරාර්ය සත්‍ය දුක්ඛ සත්‍ය කියන අර මුල් අත්දැකීම ඊළඟට ඒක නොදැනීමෙන් බාහිර ලෝකයට තියෙන ආසාව දුක්ඛ සමුදය සත්‍ය බාහිර ලෝකයට කිව්වට ඇත්තටම තමන්ගේම ස්කන්ධ පංචකයට තියෙන ආසාව ඊළඟට දුක්ඛ නිරෝධය කියන්නේ අන්නේ තමන්ගේ අභ්‍යන්තරයට තියෙන ඒ නන්දි රාගය ඉතුරු නැතුව දුරු කිරීම ඊට මාවතසේ ආරස්ණික මාර්ගයේ දේශනා කළා දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදාරි සත්‍ය විදියට. මෙන්න මේ හතර කෙනෙක් දැනගත්තා නම් එතනත්තා හැකිතාක් දුරට මේ දිට්ටි ආසවය නැත්තම් රූපාදී ස්කන්ධ පංචකේ හිත බැස ගන්නා නොදැනීම අබිනිවේෂ පරාමාසෝ දිට්ටි කියපු විදියට මේ දේ තමන්ගේ වෙත ලං කරගන්නට පරාමර්ශණය කරගන්නට තියෙන දෘෂ්ටිය ටිකෙන් ටික අඩු කරගන්නවා. කාමාසව කියන්නේ මුළු ලෝකෙට තියෙන ආසාව. ඉන්ද්‍රිය හයෙන්ම යමක් භුක්ති විඳින්න තියෙන ආසාව. ඊළඟට භවහසව ලෝකයක් ඇතයි කියලා නිර්මාණය කරගන්න ලෝකය. අවිජ්ජාසවය මෙහි යථාර්ථය නොදැනීමේ ස්වභාවය. එතකොට මෙන්න මේ ආශ්‍රව හතරෙන් පළවෙනි ආශ්‍රවය දුරු වෙන්නේ දිට්ඨාශ්‍රවය දුරු වෙන්නේ සෝවාන් වීමේ ප්‍රතිඵල ලෙස. අන්නේ සෝවාන් භව දුරු කරගත්තු දිට්ඨි සම්පන්න බවට පත් වෙච්ච ආගතෝ ඉමං සද්ධම්මං ආදී වශයෙන් දැක්වෙන විදියට දිට්ඨි සම්පන්න පුද්ගලයාට ධර්ම දේශනා කරපු අවස්ථාවන් වලදී විශේෂයෙන් සබ්බාසව සූත්‍රය, ඒ වගේම මජ්ක්‍ධිම නිකායේ සම්මාදිට්ඨි සූත්‍රය මේ වගේ තැන්වලදී ආශ්‍රව දක්වාදී බුදුරජාණන් වහන්සේ ආශ්‍රව හතරක් නෙවෙයි දක්වන්නේ ආශ්‍රව තුනයි දක්වලා තියෙන්නේ. ඇයි ඒකට හේතුව? ඒ දේශනා කළ තියෙන සෝතාපන්න බවට පත් වෙච්ච අයට ඉදිරිය දියුණු කිරීම සඳහා දේශනා කරපු අනුශාසනා. ශ්‍රුතවත් භාවය ඇති කරගත්තු මේ හේතුඵල සිද්ධාන්තයේ පටිච්චසමුපාදයේ ආර්ය න්‍යාය යම් කිසි කෙනෙක් ශ්‍රුතමේ ඥාණයෙන් මනවින් තේරුම් ගත්තා නම් ඔහුට දුරු කරන්න තියෙන ඊළඟ ආශ්‍රව තුන කාමාසව, භවසව, අවිජ්ජාසව. අන්න ඒ දුරු කරන මාවත ලෙසයි උන්වහන්සේ විවිධ න්‍යායන් දේශනා කළා තියෙනවා. එක තැනක දේශනා කළා තියෙනවා මේ ආශ්‍රව දුරු කරගන්න නම් සම්මා දිට්ඨිය ඇතුළු කොට තියෙන මේ ආරස්ණික මාර්ගය පිළිපදින කියලා. ඇතැම් තැනක දේශනා කළා තියෙනවා සති සම්බොජ්ජංගය ආදී බොජ්ජංග ධර්ම වඩන්න කියලා. ඇතැම් තැනක දේශනා කළා තියෙනවා සද්ධා ආදී ඉන්ද්‍රිය ධර්ම පහ වඩන්න කියලා. ඇතැම් තැනක තියෙනවා සද්ධා ආදී බල ධර්ම වඩන්න කියලා. ඇතැම් තැනක තියෙනවා සතර සතිපට්ඨානෙ වඩන්න කියලා. ඇතැම් තැනක තියෙනවා සීල සමාධි ප්‍රඥා කියන ත්‍රිවිධ ශික්ෂා වඩන්න කියලා. සමහර ස්ථානවල අභිඥා සූත්‍රය වැනි තැන්වල විස්තර කරනවා
වඩන තියෙන දෙකයි ඒ තමයි සමථ විදර්ශනා දෙක කියලා. තවත් තැනක අනිත්‍ය සංඥා වඩන්න කියලා නැත්නම් ප්‍රඥාව දිනු කරන්න කියලා දේශනා කළා. අනිත්‍ය වශයෙන් බැලීම, දුක්ඛ වශයෙන් බැලීම, අනාත්ම වශයෙන් බැලීම මෙන්න මේ කරුණු දේශනා කරනවා මේ ආශ්‍රව දුරු කරලීමේ ඒකායන ප්‍රතිපදා විදියට. එතකොට කෙනෙකුට හිතෙන්න පුළුවන් ඇයි මේ විවිධ දේවල් දේශනා කරන්න කියලා. පින්නතුනි ආරසණගේ මාර්ගය ගත්තොත් මේ සියල්ලක්ම එකට ගුණ කරන්න පුළුවන්. සතර සතිපට්ඨානය ගත්තත් මේ සියල්ලක්ම ගුණ කරන්න පුළුවන්. ඒ නිසා සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම වල කුමන ප්‍රතිපදාව කුමන අංගයේ වැඩුවත් මෙන්න මේ සියලුම ධර්මතා Taman තුල වර්ධනය වෙනවා. ඒ වර්ධනය වීම සඳහා විශේෂයෙන් සතර සතිපට්ඨානය තුල පිහිටලින්න ඕන. ඒ සතර සතිපට්ඨානය නිකන් හුදකලා ගන්න දෙයක් නෙවෙයි. ඒක කල්යාණ මිත්‍රාශ්‍රයෙන් ලැබිච්ච ආරස්ණික මාර්ගය නැත්තම් සම්මා දිට්ඨිය පෙරට කොට යන මේ මධ්‍යම මාර්ගයේ මධ්‍යම ප්‍රතිපදාවේ අංගයක්සේ තියෙන සතිපට්ඨානෙ වෙන්නට ඕන. එතකොට සම්මා දිට්ඨිය කියන්නේ මොකද්ද? දුක්ඛේ ඥානං, සමුදය ඥානං, නිරෝධේ ඥානං, මග්ගේ ඥානං කියන මෙන්න මේ චතුරාර්ය සත්‍ය පිළිබඳව සුත්තමේ ඥාන ඇති කරගත්තු කෙනාට තමයි මේ මාර්ගය පැනවෙන්නේ. ඒත නැත්තා උපරිම ලෙස සම්මා සංකල්පේ ඉන්නවා, මෛත්‍රී සාගතව ඉන්නවා, සම්මා වාචා යහපත් වචන කතා කරනවා, සම්මා කම්මන්ත ඔහු කායිකව කරන දේවල් නිවැරදි දේවල්, සම්මා ආජීවය ඔහු දිව්‍යාත්ම සඳහා කරන දේවල් නිවැරදි දේවල්, යහපත් උත්සාහය සම්මා වායාම, යහපත් සතිමත් බව සම්මා සතිය සහ සම්මා සමාධිය. මෙන්න මේ සමාධිමත් බව මේ අංග වැඩෙන්නට ඕන සතර සතිපට්ඨානෙ නැමැති භූමිය තුල. කායේ කායනුපස්සී විහෙරති, කයෙහි කයනුව බලමින් වාසය කරනවා. වේදනාසු වේදනුපස්සී විහෙරති, වේදනාවන්හි වේදනානුව බලමින් වාසය කරනවා. චිත්තේ චිත්තානුපස්සී විහෙරති, සිතේ සිතානුව බලමින් වාසය කරනවා. ධම්මේසු ධම්මානුපස්සී විහෙරති, සිතවිලි ගැන සිතවිලි අනුව බලමින් වාසය කරනවා. එතකොට මෙන්න මේ ශ්‍රුතමත් භාවයේ යම් කිසි කෙනෙකුට ඇති වුණා නම් ඒ තැනැත්තා අර දාන සීල භාවනා කියන ත්‍රිවිධ පුණ්‍ය ක්‍රියා මතම ඉන්නේ. ඒ දේ කරන අතුරදී ඔහු මෙන්න මේ දර්ශනයේ යුක්තව ඔහු භාගතුන් වහන්සේ ගැන සැබෑ ලෙසම ශ්‍රද්ධාව ඇති කරගෙන බුද්ධේ අවච්ඡප්පසාදනේ, ධම්මේ අවච්ඡප්පසාදන, සංඝේ අවච්ඡප්පසාදන කියන මෙන්න මේ බුද්ධ ධම්ම සංඝ කියන ත්‍රිවිධ රත්නයේ කෙරෙහි නොසැලෙන ශ්‍රද්ධාවක් ඇති කර ගන්නවා. මෙන්න මේ දර්ශනය තමයි බුදුහාඳුර අවබෝධ කරගත්තේ. මේ දර්ශනය තමයි ධර්මය කියලා කියන්නේ. ස්වාඛාත වූ අකාලික දර්ශනය මේක. මේ දර්ශනය තමයි දිවි මගට ආලෝකයක් කරගත්තු, දිවි මග අනුගමනය කරපු මේ ස්වාමින් වහන්සේලා පිළිපදින්නේ මෙන්න මේ මාර්ගය කියන මේ තෙරුවන ගැන ඔහුගේ අපමණ ශ්‍රද්ධාව කඩ ගන්නවා. අන්නේ දිවිය, අන්නේ දහම් මග තමන්ගේ ජීවිතයටත් අඛණ්ඩව සිද්ධ කර ගන්නට දැඩි වීරියක් හට ගන්නවා. ශ්‍රද්ධාව හටගත්තු කෙනාට වීරියක් හට ගන්නවා. මොකද වීරිය ඉක්මනටම මේ දුකෙන් නිදහස් වෙන්න ඕන කියලා. එතකොට ඒ තැනැත්තා ධර්මයේ රැකීම ජීවිතයේ ප්‍රමුඛත්වය කර ගන්නවා. අපි පින්නතුනි සමහර කටයුතු පූර්ණ කාලිනව කරනවා, සමහර ඒවා අර්ධ කාලිනව කරනවා. අපි කියන්නේ ෆුල් ටයිම් පාර්ට් ටයිම් කියලා. එතකොට අපි රැකියා ආදී බොහෝ දේවල් ෆුල් ටයිම් කරන්නේ පින්නතුනි, අධ්‍යාපන කටයුතු ෆුල් ටයිම් කරන්නේ. නමුත් මෙන්න මේ දර්ශනය කිසියම් කෙනෙකුගේ ජීවිතයට ලැබුණා නම් ඒ ලැබිච්ච කෙනා පින්නතුනි මොකද කරන්නේ? ඒ ලැබිච්ච කෙනා කරන්නේ අනිත් කටයුතු සාමාන්‍ය මට්ටමේදී ලෝක විවහාරයේ ෆුල් ටයිම් විදියට කරනවා. නමුත් එයාගේ අභ්‍යන්තර ජීවිතයේහි, එයාගේ ආධ්‍යාත්මික ජීවිතයේ පූර්ණ කාලීන දේ මොකද්ද? ඔහුගේ පූර්ණ කාලීන ක්‍රියාවලිය තමයි ධර්මයේ හැසිරීම, නැත්නම් සතර සතිපට්ඨාන තුල වාසය කිරීම. උදෑසන අවදි වෙච්ච මොහොතේ පටන්ම රාත්‍රියේ නිින්දට යන තුරුම හෝ ගන්න හැම හුස්ම රැල්ලක් පාසම හු ඉන්නේ සිහියෙන් නුවණින්. ඔහු අභික්ඛන්තේ පටික්ඛන්තේ සම්පජානකාරී හෝති. ඉදිරියට යනකොට ආපස්සට එනකොට ඔහු නිතරම සිහියෙන් ඉන්නේ. ආලෝකිතේ විලෝකිතේ සම්පජානකාරී හෝති. ඉදිරිපස්ස දෙපස බලනකොට සිහියෙන් ඉන්නේ. ඔහු සමින්ජිතේ පසාරිතේ සම්පජානකාරී හෝති. අතපය දිගාරිනකොට අකුලනකොට ඔහු සිහියෙන් ඉන්නේ.
ගතේටිතේ නිසින්නේ සුත්තේ ජාගෘතේ සම්පජානකාරී හෝති. ඔහු ඉරියව් පවත්වනකොට සිහියෙන් ඉන්නේ. ඔහු කරන සීලම දේවල් උදෑසන අවදිච්ච මොහොතේ පටන් රාත්‍රියේ නිින්දට යන සිද්ධ කරන සියලුම දේවල් ඔහු සිහියෙන් නුවණින් කරන කෙනෙක් බවට පත් වෙනවා. එපමණක් නෙවෙයි. ඔහු තමන්ගේ වේදනාව ගැන නිතර සිහියෙන් ඉන්නේ. ස්පර්ශ නිසා හටගන්න වේදනා ස්පර්ශ නිරෝධයෙන් නිරෝධ වෙනවා ඔහු දකිනවා. ඒ විතරක් නෙවෙයි සිත ගැන හුඟා අවධානයෙන් ඉන්නේ. සරාග වීතරාග සදෝෂ වීතදෝෂ සමෝහ වීතමෝහ මොහ ආදි වශයෙන් සිතට යම් තාක් අරමුණු වෙනවා නම් සිතේ ස්වභාවය ගැන හොඳට ඔහු සිහියෙන් ඉන්නේ. නාම රූප නිසා හටගන්න මේ සිත විඥානය නාම රූප නිරෝධයෙන් නිරෝධ වෙන බව දකිනවා. ඒ වගේම සිතුවිලි ධර්මතා ගැනත් ඔහු ස්පර්ශ නිසා හටගන්නා වූ මේ සිතුවිලි සංඥා චේතනා ඒව ස්පර්ශ නිරෝධයෙන් නිරෝධ වෙන බව නුවණින් දකිමින් උපරිම ලෙස මේ සතර සතිපට්ඨානය තුළ වාසය කරන කෙනෙක් බවට පත් වෙනවා. පින්නතුනි මෙන්න මේ ධම්මගේ කෙනෙක් ඉදිරියට යනවා නම් ඔහු ටිකෙන් ටික කෙලස් අඩු වෙන පුද්ගලෙක් බවට පත් වෙනවා. එන්නම ඔහු බාහිර රූපෙන් නිදහස් වෙනවා. බාහිර රූපෙන් එන දුක් ටික ඔහුට ටිකෙන් ටික අඩු වෙන ස්වභාවයට පත් වෙනවා. මෙන්න මේ සැපත මේ සතුට සාන්දෘෂ්ටික වශයෙන් අකාලික වශයෙන් ඔහුගේ ජීවිතයට ලැබෙනකොට ඔහු මේ දිව්‍ය මඟ ජීවිතය වඩාත් ශක්තිමත් කරගෙන අඛණ්ඩව ඉදිරියට මේ ආධ්‍යාත්මික ගමන මග යන්නට උත්සාහ කරනවා. ඒ ප්‍රතිඵල ලෙස ඔහු එකාතකින් දිට්ඨි ආසවය ටිකෙන් ටික අඩු කරගන්න කෙනෙක් බවට පත් වෙනවා. ඒ අඩු වෙන පමණට ඔහුට බාහිර ලෝකෙට තියෙන ආසාව ටිකෙන් ටික අඩු වෙනවා. ඒ ආසාව අඩු වෙනවා කියලා බලන්නේ කොහොමද? ඔහු භවය තුළ බාහිර ලෝකයක් නිර්මාණය කරගන්න ගතිය ටිකෙන් ටික අඩු වෙනවා. ඒ බාහිර ලෝකයේ කොයිතරම් දුරට අඩු වෙනවාද කියන එක තීරණය වන්නේ අවිද්‍යාව දුරු වෙච්ච පමණට. ඔහු එකාතකින් දිට්ඨාසවය සම්පූර්ණ මුලදිම දුරු කරගෙන ඊට පස්සේ ඔහු සතර සතිපට්ඨාන ආදී වූ මේ ධර්ම කාරණයක අඛණ්ඩව ඉදිරියට යාමේ ප්‍රතිඵලයක් ලෙස එතනට පුළුවන්කම තියෙනවා. අර සෙසු ආශ්‍රව විශේෂයෙන් අරහත් ඥානයේදී දුරු කරන මට්ටමට මේ දිව්‍ය මඟ ඉලක්ක කරගෙන යන්නට ඔහුට අවස්ථාව ලැබෙනවා. අන්නේ ගමනේදී විශේෂයෙන් සබ්බාසව සූත්‍රයේදී දේශනා කළා මේ ආශ්‍රව කොටස් 7කට දේශනා කළා. මේ ආශ්‍රව දුරු කරගන්න ආකාරය. එකාතකින් දස්සනේන පහතබ්බා මේ දර්ශනේ ලැබීම වශයෙන් සැබෑ ධර්මයේ ශ්‍රවණය කිරීම චතුරාර්ය සත්‍ය අසා දැන ගැනීම වශයෙන් දර්ශනයෙන් ප්‍රහීන කර යුතු ආශ්‍රව ටිකක් තියෙනවා. සක්කාය දිට්ඨිය ආදී සංයෝජන ධර්ම. ඊළඟට සංවරා පහතබ්බා අස්කන්නාසාදී ඉන්ද්‍රිය සංවර කිරීම වශයෙන් දුරු කරන ආශ්‍රව ටිකක් තියෙනවා. ඒ වගේම පටිසේවනා ප්‍රත්‍යක්ෂ කළා ආහාර පාන ඇඳුම් පැළඳුම් බෙහෙත් හේත් ආවාස මේ වගේ දේවල් සිහියේ නුවණින් පාවිච්චි කිරීම වශයෙන් දුරු කරන කෙලස් ටිකක් තියෙනවා. ඒ වගේම අදිවාසනා පහතබ්බා ඉවසීමෙන් දුරු කරන්න ඕන කෙලස් ටිකක් තියෙනවා. ඒ මොනවද? සීත උෂ්ණ බඩගින්න අනිත් අයගෙන් ලැබෙන අත්දැකීම් බැනුම් ආදී ඉවසීම් මෙන්න මේ ඉවසීමෙන් දුරු කරගන්න කෙලස් ටිකකුත් තියෙනවා. ඒ වගේම පරිවර්ජනා පහතබ්බා අත්හැරීමෙන් මගහැර යාමින් දුරු කරගන්න ඕන කෙලස් ටිකක් තියෙනවා. යම් පුද්ගලයන් වෙන්න පුළුවන්, වාසය කරන ස්ථාන වෙන්න පුළුවන්, තමා ගමන් කරන මාර්ග වෙන්න පුළුවන්, තමා කරන රැකිරක්ෂාදී වෙන්න පුළුවන්, තමන්ට මුණ ගැහෙන පුද්ගලයන් වෙන්න පුළුවන්, තමා ගමන් කරන ස්ථාන වෙන්න පුළුවන්. අන්න ඒ දේවල් පරිවර්ජනා තමන්ගේ මේ නිවන් මාර්ගට බාධක නම් ඒ තැනත්තා හැකිතාක් දුරට ඒ වගේම බැහැර වෙන්නට ඕන. ඒ වගේම විනෝදනා පහතබ්බා කාමාදී මේ විතරක හෝ කාම විතරක, ව්‍යාපාද විතක්ක, විහිංසා විතක්ක කියන මෙන්න මේ විහිංසාදී විතරක ඔහු දුරු කිරීමෙන් බැහැර කරන්නට ඕන. ඒ වගේම භාවනා පහතබ්බා කියපු විදියට අර සියලුම ආශ්‍රය දුරු කිරීමේ භාවනාවෙන් ප්‍රහාණය කරන්න ඕන දේ හැටියට සඳහන් කරන්නේ භාවනාවක් ඉදිරිය දේශනා කළ තියෙන්නේ බොජ්ජංග ධර්ම වැඩිම. ඒක සබ්බාස සූත්‍රයේ බොජ්ජංග ධර්ම විදියට දේශනා කළා. සතිපට්ඨාන සූත්‍රයේ සතර සතිපට්ඨාන විදියට දේශනා කළා. තවත් තැන්වල විවිධ නම් වලින් ධම්මචක්ක සූත්‍රයේ ආරස්මී මාර්ගයේ විදියට මේ වගේ විවිධ නම් වලින් ඒ තැන්වලදී දේශනා කළා. විශේෂයෙන් සබ්බාස සූත්‍රය දේශනා කරන්නේ සති ධම්මවිජය විරිය පීති පස්සද්ධි සමාධි උපේක්ඛා කියන මෙන්න මේ බොජ්ජංග ධර්ම වැඩිවීමක් හැටියටයි දේශනා කරන්නේ. මේ බොජ්ජංග සතර සතිපට්ඨාන තුල ඉඳගෙන
බොජ්ජංග ධර්ම වැඩිීමේ ප්‍රතිඵලයක් ලෙස මේ සියලුම ආශ්‍රවයන් අපට දුරු කර ගන්නට අවස්ථාව ලැබෙනවා. මේ සම්බුද්ධ ශාසනයක් ලැබිච්ච අවස්ථාව. මේ ධර්ම මාර්ගයේ Tamanට ලැබෙනකොට තමන්ගේ ජීවිතේ ලැබෙන සුවිශේෂී ලක්ෂණ ටිකක් තමයි කරණිමෙත සූත්‍රයේ දැක්වෙන්නේ. එක අතකින් සුවච බව ඇති වෙන්නට ඕන. අවංක බව ඇති වෙන්නට ඕන. මෙන්න මේ ආදී ගුණධම් එක්ක සිල්වන්ත බව උපරිම ලෙස තියෙන්නට ඕන. ඒ සිල්වන්ත භවෙහි අවසාන මිනුම් දණ්ඩ මොකද්ද? නැචකුද්දන් සමාචරයකින්චි යේන විඤ්ඤෝ පරිඋපදෙය්‍යෝ. නුවණැති අය දොස් කියන සුළු හෝ වරදක් නොකර ඉන්නට අපි උත්සාහ ගන්නට ඕන. මේක තමයි සීලේ ඉහළම මට්ටම. මේ චතුරාර්ය සත්‍යයක් යම් කිසි කෙනෙකුට මුණ ගැහුණා නම් ඔහුගේ ජීවිතේ වන සුවිශාල පරිවර්තනය තමයි නුවණැති අය දොස් කියන එක සුළු හෝ වරදක් නොකර ඉන්නට ඔහු හැම මොහොතෙම උත්සාහ කරනවා. එපමණක් නෙවෙයි. අම්මා කෙනෙක් තමන්ගේ එකම දරුවා දැස බලන ආකාරයෙන් ලෝවැසි සීල සත්‍යයන් කෙරෙහි මෙසිතවිල්ල පුහුණු කරනවා. මේක තමයි සමාධි ස්කන්ධය. ඊළඟට ප්‍රඥා ස්කන්ධය මොකද්ද? දිට්ඨිංච අනුපගම සීලවා. මේ සිල්වන්ත බව ඇත නැත කියන අන්ත දෙකෙන් දුර වෙලා ඇති කර ගන්න සීලයක් බවට පත් වෙනවා. භාගතුන් වහන්සේ ඒකයි දේශනා කළේ ස්කන්ධ පංචකයේහි රූපාදී ස්කන්ධ පංචකේ හට ගැනීම සමුදය දකින කෙනා නැත කියන අන්තයට උච්ඡේද දෘෂ්ටියට යන්නේ. ඒ හටගත් වූ ස්කන්ධ පංචකයේ හේතු නිරෝධ වීමෙන් නිරෝධය දකින කෙනා ඇත කියන අන්තයට සාස්වත අන්තයට යන්නේ නැහැ. මෙන්න මේ ඉති ඉමස්මින් සතිදං හෝති ඉමස්ස උපාදාය දං උපජ්ජති ඉමස්මින් අසති දන්න හෝති ඉමස්ස නිරෝධාය දං නිරුජ්ජති කියන නැත්තම් යං කිජ්ජ සමුදය ධම්මං සබ්බන්තං නිරෝධ ධම්මං කියන මේ යථාර්ථය හේතුඵල ධම පටිසම්පාදයේ ආර්ය න්‍යාය ඉදප්පච්චතාවය තේරුම් ගැනීම තමයි ප්‍රඥාව කියන්නේ. අන්නේ තේරුම්ගත්තු දේ තමන්ගේ ජීවිතයේහි උපරිම යථාර්ථයක් බවට පත් කරගන්න ක්‍රමයයි භාගතුන් වහන්සේ දේශනා කළේ. අන්නේ මාර්ගයේදී යම් කිසි කෙනෙක් අකණ්ඩව සතර සතිපට්ඨාන තුළ වාසය කරන්න දක්ෂ වුණොත් එතනට පුළුවන්කම තියෙනවා මෙන්න මේ කෙලෙස් වලින් ආශ්‍රව වලින් ටිකෙන් ටික දුර වෙන්නට. අන්නේ දුරු කිරීමේහි ඉහළම මට්ටම තමයි ඉහළම ක්‍රමවේදය ලෙස තමයි භාගතුන් වහන්සේ දේශනා කළේ විදර්ශනා භාවනාව. මොකක්ද අපි විදර්ශනා කරනවා කියලා කියන්නේ? බොහෝ විට අපට හිතෙන වර්තමානයේ තුල හිත තියාගෙන ඉන්නවා කියන එක. නමුත් පිනුතුනේ වර්තමානයේ අපි ඇසෙන් දකින රූපයක හිත තියාගෙන ඉන්නවා කියන්නේ ඇත්තටම විදර්ශනාවෙන් ඉදීම නෙවෙයි. ඒක මාර්ගය මිසක් ඒක මාර්ග සත්‍ය නෙවෙයි. මාර්ග සත්‍ය කියන්නේ දිත්තේ දිත්තමත්තං සුතේ සුතමත්තං මුතේ මුතමත්තං විඤ්ඤාතේ විඤ්ඤාතමත්තං කියලා මේ අතීතයෙන් කියන ස්වභාවය අපි විදර්ශනා කරන්න තියෙන වර්තමානයේ සිහිය තියාගෙන සතිමත් බවෙන් ඉඳගෙන සතිපට්ඨාන භාවනාව කියන්නේ චක්කුං අනිච්ඡං රූපං අනිච්ඡං චක්කු විඥානං අනිච්ඡං කියලා අර නිරුද්ධ වෙච්ච ඇස රූපය චක්කු විඥානය මෙන්න මේ නිරුද්ධ වෙච්ච ස්වභාවයන් නුවණින් දැකීමයි දුක්ඛ සත්‍ය පිරිසින් දැනීම නැත්තම් විදර්ශනා වැඩිම කියලා කියන්නේ. එතකොට අපි හිත සමාධිමත් කරගන්න හැම වෙලාවෙම මොකද කරන්න ඕන? ඇස අනිත්‍යයි, රූපය අනිත්‍යයි, චක්කු විඥාන අනිත්‍යයි කියලා අපි බලන්නේ මේ වර්තමානයේ තියෙන ඇසම නෙවෙයි. අපි බලන්නේ දැන් මේ ඇහැට රූපයක් තේරිලා අවබෝධ වෙන මේ මොහොතෙහි ඊට පාදක වෙච්ච අර අතීතයේ නිරුද්ධ වෙච්ච ස්වභාවය අපි මේ නුවණින් දකින්නේ. එතකොට අන්න ඒක දකිනකොට නචක්කුං උපාදිස්සාමි ඒ ඇස උපදි වශයෙන් ගන්නෙ නෑ. නැච මේ චක්කු නිසිතං විඥානං භවිසති මට ඇස ඇසුරු කොට මගේ සිත නොපිහිටාවා. මගේ හිත පිහිටන්නේ නෑ. ඒ විතරක් නෙවෙයි න රූපං උපාදිස්සාමි රූපේ උපදි වශයෙන් ගන්න තෘෂ්ණා දෘෂ්ටි වශයෙන් නැච මේ රූපනිසිතං විඥානං භවිසති රූපේ ඇසුරු කොට මගේ සිත පිහිටන්නේ නැහැ කියලා ඔහුට ස්ථාවරයකට එන්න පුළුවන්. මේ විතරක් නෙවෙයි න චක්කු විඥානං උපාදිස්සාමි චක්කු විඥානෙ උපදි වශයෙන් ගන්න අර නිරුද්ධ වෙච්ච චක්කු විඥානෙ ගන්නෙ නැහැ. ඒ විතරක් නෙවෙයි නැච මේ චක්කු විඥාන නිසිතං විඥානං භවිසති පින්නතුන් මේක තමයි වැදගත්ම කාරණය. නැච මේ චක්කු විඥාන නිසිතං විඥානං භවිසති මෙතන විඥානය කියලා දෙපළක කියවුණා.
ඇයි මේ දෙපළක් කියවෙන්නේ? නච මේ චක්කු විඤ්ඤාණ නිස්සිතං විඤ්ඤාණං භවිස්සති. මගේ සිත චක්කු විඤ්ඤාණය ඇසුරු කරන්නේ නැහැ කියන ස්ථාවරය තියෙනට ඕන. මොකද්ද මේ චක්කු විඤ්ඤාණය කියන්නේ? මේ මොහොතේ තියෙන චක්කු විඤ්ඤාණයද? නෑ පින්නතුනි. අර ස්කන්ධ පංචකයේ මුලින් ලැබිච්ච විපාක වටේ වශයෙන් තියෙන විඥානයයි. අර භගති පරිසුද්ධ මිදං විඥානං කියන මට්ටමේ තියෙන විඥානය ගැන මේ කියන්නේ. අන්නේ විඥානය තමන්ගේ වර්තමාන මනෝ විඥාණයෙන් ඇසුරු කරන්න එපා කියලා මේ කියන්නේ. එතකොට එක විට විඥාන දෙකක් පහළ වෙන්නේ නැහැ. එක විට එක විඥානයක් පහළ වෙන්නේ. පහළ වෙන්නේ මේ මොහොතේ අපි යමක් හඳුනා ගන්න අවස්ථාවේ තියෙන මනෝ විඥානය. අන්නේ මනෝ විඥානය අර චක්කු විඥාන, සෝත විඥාන ආදී මේ මොහොතේ නිරුද්ධ වෙලා තියෙන ඒ දේ දැන් ඇති දෙයක් විදියට අවිද්‍යාවෙන්, භව තණ්හාවෙන් ගන්න එපා කියලා මේ කියන්නේ. ඒක නිරුද්ධ වෙච්ච දෙයක් විදියට දකින්න. ඒ දකින්න අතීතයේ නිරුද්ධ වෙච්ච දේ ගැන අනිත්‍ය ආදී වශයෙන් විදර්ශනා කරන්න මොකද්ද වෙන්නේ? මේ ඉදිරිපිට පේන බාහිර රූපෙ නිදහස් වෙනවා. අපි කැම පිඟානක කැම දාගෙන කැම කනකොට අපේ රසට කැම දැනෙනවා. ඒ කැම දැනෙන්නේ කටේ තියෙන කැම ටික. නමුත් අපි හිතන්නේ අපට දැනෙන්නේ මේ පිඟානේ දැන් පේන කැම ටිකේ කියලා. ඇත්තටම පිනුතුනේ මේ මොහොතේ රස දැනෙන්නේ අර කටට දාගෙන කෙලස් සමග මිශ්‍ර වෙලා දත් වලින් හපලා දිවෙන් එහාට මෙහාට කරපු අර වමනයක් වගේ කැම ටිකක් තමයි මේ මොහොතේ රස දැනෙන්නේ. නමුත් අපි හිතන්නේ පිඟානේ තියෙන කෑමේ මේ රස දැනෙන්නේ කියලා. පිඟාන දිහා බලාගෙන තමයි රස කර කෑම කන්නේ. නමුත් රස විඳින්නේ කටේ තියෙන කෑම ටික. අන්න ඒ වගේ අපි මේ ඇසෙන් රූපයක් දැකලා රූපයක් හොඳයි හෝ නරකයි කියලා කියනවනම් අර කටේ තියෙන කෑම ටික වගේ ඒ අතීතයේ නිරුද්ධ වෙච්ච ඇස රූපයේ චක්කු විඥානයේ චක්කු සම්පස්සය රූප සංඥා රූප සංචේතනා කියන අර නිරුද්ධ වෙච්ච ස්කන්ධ පංචකයේ තමයි දැන් මේ ඇති දෙයක් විදියට ස්පර්ශ කරන්නේ. අවිද්‍යාවෙන් අරගෙන මේ දේ ගැන හොඳයි හෝ නරකයි කියලා විනිශ්චයකට එන්නේ. අර නිරුද්ධ වෙච්ච දේ ගැන නොදැන එහි සමුදයන්ති ඉඳගෙන තාම හටගත්තු දේ තාම ඒ තුල තියෙයි කියලා සමුදය නැමැති අන්ති ඉඳගෙන තමයි අපි මේ ලෝකයක් අද මේ මොහොතේ අත්විඳින්නේ, හඳුනාගන්නේ, විවේචන කරන්නේ, ප්‍රශංසා කරන්නේ. අපි යම් තාක් දුක් සැප විඳනනම් ඒ විඳලා තියෙන්නේ අර නිරුද්ධ වෙච්ච දේ ගැන නොදැන එහි සමුදයන්ති ඉඳමින් තමයි මේ දුක් ටික විඳලා තියෙන්නේ. අතීතයේත් අපි යම් තාක් දුක් විඳනා මින්දේ එහෙමයි. අනාගතේ යම් තාක් දුක් එළඹෙන්නට තියෙනවා නම් එළඹෙන්නට තියෙන්නේ මේ නොදැනීම නිසාමයි. අපි දුකෙන් නිදහස් වෙන කැමති නම් මොකද කරන්න ඕන? අන්න ඒ නිරුද්ධ වෙච්ච දේ ගැන දකින නිරෝධයන්තේහි වාසය කිරීම නැත්තම් විදර්ශනා නුවණින් වාසය කිරීම. එහි ප්‍රතිඵල ලෙස තමයි එතනත්තා යමක් දැක්කනම් දැකීම මාත්‍රය දැන් ඒක නිරුද්ධ වෙලා කියලා දකිනවා. දැක්ක දේ අතින් අල්ලන්න යන්නේ අවිද්‍යාවෙන්. මෙන්න මේ යථාර්ථයේ දකින විදිහට තමයි දකින ආකාරය තමයි කිංසුකෝම සූත්‍රයේ දක්වන්නේ. අර පණිවිඩයක් ගත්තු දූතයන් දෙදෙනෙක් කිසියම් මාර්ගයක් ඔස්සේ දොරටුවෙන් ඇතුල් වෙලා නගරයේ මැදට ගිහිල්ලා නගරයේ මැද සතරමං හන්දියේ ඉන්න නගර හිමියාට පණිවිඩයක් දීලා ගිහිපු මාර්ගයෙන් එනවා කියන අත්දැකීම මේකයි. මේ කියන්නේ රහතන් වහන්සේගේ අත්දැකීම, දිත්තේ දිට්ඨමත්තන් කියන අත්දැකීම මේ කියන්නේ. ඒ මොකද්ද? යම් කෙනෙක් උපරිම ලෙස සතිපට්ඨාන තුල වාසය කරනවා නම් ඔහු ඇහැට රූපයක් දකින අවස්ථාවේදී ඒ දකින රූපය ඔහු සිහියෙන් නම් වාසය කරන්නේ. ඔහු සමථ දර්ශනා තුළ උපරිම වාසය කරනවා නම් ඔහු අර සතිමත් බව නැමැති ගේට්ටුවෙන් ඇතුළු වෙලා දොරටුවෙන් ඇතුළු වෙලා ඔහු යන්නේ ආරස්නික මාර්ගයේ කියන මාවතෙහි ඔහු ගත්තු පණිවිඩය ඒ ලෙසම පවසනවා නගර මැද ඉන්න විඥානයේ නැමැති නගර හිමියාට කියන්නේ මෙන්න මේ දැක්ක වර්ණ රූපයක් ආවා කියලා ඒක විතරක් දීලා එනවා. ඒ වර්ණ රූපය අල්ලන්න පුළුවන් දෙයක්, ගඳ සුවඳ විඳින්න පුළුවන් දෙයක්, හිතන්න පුළුවන් දෙයක් කියලා අන්න ඒ ටික බැහැර කළා. මම ගත්තේ වර්ණ රූපේ විතරයි, මෙන්න ඔබට ඒක ගෙනත් දුන්නා කියලා නගර මැද හිමියාට දුන්නා. දීපු මාර්ගයෙන්ම ආයි බැහැලා ගියා. කනට ශබ්දයක් ආවා. මෙන්න මම ශබ්ද මාත්‍රයක් ඇහුවා කියලා විතරක් දීලා එනවා. ඒ
කනෙන් අහපු ශබ්දයට රූප පනවන්නේ ශබ්ද මාත්‍රයක් විතරයි. නාසයෙන් ගඳ සුවඳක් වින්දනම් මෙන්න මේ ගඳක් මට ආවා. අර රූපය අයින් කරපු ගඳ සුවඳ විතරක් දීලා හුවෙනවා. මෙන්න මේක තමයි දිත්තේ දිත්තමත්තම්, සුතේ සුතමත්තම්, මුතේ මුතමත්තම්, විඤ්ඤාතේ විඤ්ඤාතමත්තම් කියන්නේ. යමක් දැක්කනම් දිත්තේ දිත්තමත්තම් දැක්කනම් දැකීම මාත්‍රේ විතරයි. වර්ණ රූපේ විතරයි මොහොතට අත්දැකීමට එන්නේ. ඒ වගේම සුතේ සුතමත්තම් ඇහුවනම් ශබ්ද මාත්‍රේ විතරයි අරමුණට ගන්නෙ ඉන්ද්‍රියට එන්නේ. මුත කියන්නේ නාසය දිව ශරීරය කියන මේ තුනේම අත්දැකීමයි මුතේ මුතමත්තම් කියන්නේ. විඤ්ඤාතේ විඤ්ඤාතමත්තම් කියන්නේ විඥාණයට ආපු අත්දැකීම. ඒ ධර්මාලම්බනේ ඒ විදිහටම දීලා හෝ ගියපු මාර්ගයෙන් එනවා. ආවොතින් ඔහු දක්ෂ වෙනවා. මායයට පුළුවන් කමක් නැහැ. බාහිර රූපය තුල අපි අවිද්‍යාව මුලා කරලා දුක් ටික අපට දෙන්න. අපි සතිපට්ඨානය තුල සමථ විදර්ශනා තුල සිහියෙන් නෝනෙන් උපරිම ලෙස වාසය කිරීම හේතුවෙන් අපට දුකෙන් නිදහස් වෙන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ ගමන් මාර්ගයේ යන්නට ආශ්‍රය කරන මාර්ගයේහි මූලික පදනම තමයි භාගතුන් වහන්සේ මෙහිදී චතුරාර්ය සත්‍ය පිළිබඳව දැනගන්න කියලා දේශනා කළේ. චතුරාර්ය සත්‍ය දැනගන්නවා කියලා කියන්නේ යෝනිසෝ මනසිකාරයෙන් වාසය කිරීම කියන එක. ඒ නිසා අපි දැනගන්නවා නම් දැක ගන්නවා නම් මොකද්ද? ඒ තමයි යෝනිසෝ මනසිකාරය. යෝනිසෝ මනසිකාරය කියන්නේ මෙන්න මේ චතුරාර්ය සත්‍ය ඒ වූ පරිදි තේරුම් අරගෙන දුක්ඛ සත්‍ය පිරිසිදු දැනගත් දෙයක් විදියටත්, සමුදය සත්‍ය ප්‍රහීන කරන දෙයක් විදියටත්, නිරෝධ සත්‍ය සාක්ෂාත් කළ යුතු දෙයක් විදියටත්, මාර්ග සත්‍ය වූ ආරෂ්ණික මාර්ගය වැඩි යුතු දෙයක් විදියටත් නිසිසේ තේරුම් ගත්තනම් ඔහුට පුළුවන්කම තියෙනවා දිඨාසව දුරු කරගනිමින් කාමාසව, භවසව, අවිජ්ජාසව කියන මේ සියලු ආශ්‍රයයන් දුරු කරමින් මේ ආධ්‍යාත්මික ගමන් මගේ ඉදිරිය කරා යන්නට ඔහුට අවස්ථාව ලැබෙනවා. ඉතින් ආසවක්ඛ්‍ය සූත්‍රයේදී භාගතුන් වහන්සේ දේශනා කරනවා මේ ගමන් මගේ කිසියම් කෙනෙක් ඉදිරියට යනවා නම් ඔහුට පුළුවන්කම තියෙනවා මාර්ග ඥාන සහ ඵල ඥාන කියන මෙන්න මේ අවස්ථාවන් ලබලා විමුක්තිය සහ විමුක්ති ඥානය ලබා ගන්නටත් විශේෂයෙන් ආසවක්ඛ්‍ය ඥානය ලබා ගන්නට හැකියාව ඇති බව බුදුරජාණන් වහන්සේ පැහැදිලි කළ දීලා තියෙනවා. ඉතින් මේ මගේ යන්නට පුළුවන්කම තියෙන්නේ නුවණ තියෙන කෙනෙකුට, මේ දැක්ම තියෙන කෙනෙකුට බව භාගතුන් වහන්සේ විශේෂයෙන් අවධාරණය කළා තියෙනවා. ඉතින් අපි එකාතකින් ලෝක සම්මතය තුල දාන ආදී පින්දහම් කරමින් සුගතිය ස්ථාවර කරගන්න ඉන්න ගමන් විශේෂයෙන් චතුරාර්ය සත්‍ය පිළිබඳව හැකිතාක් ධර්ම දේශනා අහලා ඒ අතර ස්කන්ධ පංචකයේ පටිච්චසමුපාදය මෙන්න මේ කරුණු ගැන හැකිතාක් අපි අවබෝධය ලබන්නට ඕන. පටිච්චසමුපාදය තේරුම් ගත්ත පමණට අපි ධර්මයේ තේරුම් ගත වෙනවා. චතුරාර්ය සත්‍ය තේරුම් ගත්ත පමණට අපි පටිච්චසමුපාදයත් පංචස්කන්ධයත් තේරුම් ගත්ත අය බවට පත් වෙනවා. ඒ තේරුම් ගත්ත පමණට අපි මේ මාර්ගයේහි විශේෂයෙන් ආරෂ්ඨික මාර්ගයේහි නැත්නම් සතර සතිපට්ඨානෙහි ඉදිරියට ගමන් කරන අය බවට පත් වෙනවා. ඉතින් මේ උතුම් දුර්ලභ මනුසාත්ම භාවයක් විශේෂයෙන්ම සම්බුද්ධෝත්පාද කාලයක් ලැබු මේ අවස්ථාවේහි අපේ පූර්ණ කාලින කැපවීම අප කළ යුත්තේ ධර්ම ශ්‍රවණය කරන්නටත් ඒ අහන ධර්මය සතිපට්ඨානය ඔස්සේ උපරිම ලෙස මේ ජීවිතයට භාවිත කිරීමටත්. ඉතින් ඒ සඳහා ඔබට ශක්තිය, ධෛර්ය, වාසනාව, නිරෝගී භාවය, දිගාසිරි සම්පත් සැලසේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. පින්නතුන්ට අද ධර්ම දේශනාව ආශ්‍රයෙන් ප්‍රශ්නේ මහන්න තියෙනවා නම් අපි ඒකටත් අවස්ථාව ලබා දෙනවා. ස්වාමීන් වහන්සේ ත්‍රිරත්නත්‍රි පිහිටයි සුබ සන්ධ්‍යාවක්. ප්‍රශ්නේ ස්වාමීන් වහන්සේ did you mention the දික්ඨාසව දුරු කරන්න පුළුවන් සෝවාන් වීමෙන් පමණද? දිඨාසව දුරු වෙන්නේ මේ චතුරාර්ය සත්‍ය පිළිබඳව සම්පූර්ණ අවබෝධය ලැබිච්ච අවස්ථාව. සක්කාය දිට්ඨිය දුරු වීම තමයි මේ කියන්නේ. හැබැයි කාමාශ්‍රව, භවශ්‍රව, අවිජ්ජාශ්‍රව අපිට පුළුවන් සෝවාන් වෙන්නේ නැතුව තමන් සත්‍ය බොජ්ජංග, සතර සතිපට්ඨානය, ත්‍රිවිධ ශික්ෂා වැඩිමෙන් අපිට පුළුවන් ඒ තුන දුරු කරන්න. සෝවාන් නොවි කරන්න පුළුවන් කමක් නැහැ ඇත්තෙන්ම. සෝවාන් වෙච්ච කෙනාට ඊළඟ ඉදිරි මාර්ග ඵලවලදී විශේෂයෙන් ආසවක්ඛේ ඥානය ලැබීමේදී අරහන්ත මාර්ගඥානෙදී තමයි අනිත් ආශ්‍රව තුනම දුරු වෙන්නේ. අපිට කාමච්ඡන්දය ධානය මට්ටමේදී දුරු කරගන්න පුළුවන්. එහෙමයි. ditthi ආශ්‍රව දුරු කර නොගත්තු කෙනෙකුට උනත් මුල් මට්ටමේදී ධානය වැඩිම වශයෙන්
අපිට කාමච්ඡන්දය දුරු කරගන්න පුළුවන්. ඒක විස්කම්බන වශයෙන් කාලයකට යටපත් කරගන්න පුළුවන්. නමුත් සමුච්ඡේද වශයෙන් දුරු කරන්න නම් අනුසය වශයෙන් දුරු කරන්න නම් කාමරාග, ඒ වගේම භව සංයෝජනය, අවිජ්ජා ආසවය මේ ආශ්‍රව සපුරාම දුරු වෙන්නේ අරහත් මාර්ගඥානයේදී. හොඳයි. එතකොට ditthi ආශ්‍රවය සෝවාන් වීමේදී දුරු වෙනවා. අනිත් ආශ්‍රව තුනම දුරු වෙන්නේ රහත් වීමේදී. හොඳයි තෙරුවන් සරණයි. හොඳයි තෙරුවන් සරණයි. තවත් ප්‍රශ්න තියෙනවද අහන්න? Anybody has any other questions? तायक प्रश्न पुण्याभि संकार अपुण्याभि संकार आनेज्याभि संकार आनेज्याभि संकार වඩන්නට මොනවද උදාහරණ ස්වාමීන් වහන්සේ ආනිජ්ජාභි සංඛාර වලට? ආනිජ්ජාභි සංඛාර කියන්නේ ලෞකික ධාන විශේෂයෙන් රූපාවචර ධාන 4 ලබාගත්තු කෙනෙක් ප්‍රථම ධාන, ද්විතිය ධාන, තෘතිය ධාන, චතුර්ථ ධාන කියන මේ ධාන 4 ලබාගත්තු කෙනෙක් හතරවෙනි ධානයෙන් පස්සේ ඊළඟට ලබන ඊළඟ අරූපාවචර ධාන 4 තමයි ඒ අරූපාවචර ධාන 4ට සම්බන්ධ වූ සිතිවිලි වලට තමයි අපි කියන්නේ ආනිජ්ජාභි සංඛාර කියලා. ආකාසානංචායතනය, විඥානංචායතනය, ආකින්චඤ්ඤායතනය, නේව සංඥා නා සංඥායතන කියන. ඒතරි ආනිජ්ජාභි සංඛාර රූප ආනිජ්ජාභි සංඛාර ලබා ගන්න අපිට කරන විශේෂ පුණ්‍ය කර්ම තියෙනවද? ඒ කියන්නේ දාන සීල භාවනා වගේ විශේෂ පුණ්‍ය කුසල් මොන කුසල්ද අපි වඩන්න ඕනේ ආනිජ්ජාභි සංඛාර ලබා ගන්න? ආනිජ්ජාභි සංඛාර කියන්නේ අපි සඳහන් කරන්නේ අරූපාවචර ධාන කියලා. එහෙමයි. ඒ සඳහා ඒකාතකින් ඒ සඳහා මාවත අපි දැනගෙන ඉන්නට ඕන ධර්ම ශ්‍රවණය කළා. ධාන වඩන ආකාරය ගැන අපේ සූත්‍ර අනුසාරයෙන් පෙළ දහම ආශ්‍රයෙන් දැනගන්නට ඕන. ඊළඟට අපි සිල්වත් ඉඳගෙන ප්‍රථමයෙන්ම කරන්නට ඕන අපි සමත කමඨහනක් වඩලා විශේෂයෙන්ම අපිට පුළුවන් මෛත්‍රී භාවනා ආදී ධාන වඩන්න. ඒ අතර ඊටත් තව ඉදිරියට ගිහිල්ලා කසින භාවනා වඩන්න පුළුවන්. කසින භාවනා තමයි විශේෂයෙන්ම ධාන 4ම ලබා ගැනීම සඳහා දේශනා කරපු මාර්ගය. ඒ ධාන වලින් අපි 4 වෙනි ධානය දක්වාම දිනු කර ගන්නවා. ඒ දිනු කරගෙන ඒ 4 වෙනි ධානයෙන් පස්සේ ලබන අවස්ථාව තමයි ඊට පස්සේ ආකාශය අනන්තයි කියලා අනන්තං ආකාසං අනන්තං ආකාසං කියලා ඒ සිතවිල්ල ඒ සංස්කාරයේ දිගටම දිනු කිරීමේ ප්‍රතිඵල විදිහට තමයි ආකාසානංචායතනෙ ලබා ගන්න. ඒ සිතවිලි නැත්තම් සංස්කාර ඇති කරගන්නේ. ඊළඟට විඥානං අනන්තං කියලා විඥානය අනන්තයි කියලා අපි සිතවිල්ල දිනු කිරීමෙන් විඥානංචායතනෙ කියන අරූපාවචර ධානය ලබා ගන්නවා. ඊට පස්සේ ආකින්චඤ්ඤායතනය නත්තිකින්චේ කිසිවක් නැහැ කියලා කියන්නේ මේ බාහිර ලෝකේ කිසිවක් නැහැ කියන දේ ඒ සිතවිල්ල යලියලිත් පුහුණු කිරීම වශයෙන් තමයි ආකින්චඤ්ඤායතනය කියන ඒ අරූපාවචර ධාන මට්ටමටපත් වෙන්නේ. ඊළඟට නේව සංඥා නා සංඥායතන කියන්නේ කිසිවක් ඇත්තෙත් නැත කියන ඒ සිතුවිල්ල දිගින් දිගටම වඩලා නේව සංඥා නා සංඥායතන කියන මට්ටමටපත් වෙනවා. මෙහෙමපත් වුණත් එතනත්තා තවදුරටත් තියෙන අවිද්‍යාව මතම තමයි යම්කිසි කෙනෙකුට ditthi සම්පන්න වෙච්ච කෙනෙකුට ඕනනම් මේ ධානය වඩන්නත් පුළුවන්. හැබැයි සාමාන්‍ය ලෝකයේ කෙනෙක් බුදුරජාණන් වහන්සේ ජීවමාන කාලෙත් සමහර අය මේ ආනිජ්ජාභි සංඛාර වඩලා තිබුණා. අරූපාවචර ධානය ලබාගෙන තිබුණා. ආලාර කාලාම, උද්දකරාම පුත්ත, අසිත කාල දේවල මේ වගේ අයත් මේ ධානය ලබලා තිබුණා. ඕන් බාහිර ලෝකේ කිසිවක් නැහැ කියලා හිතුවත් ඒ බාහිර ලෝකේ කිසිවක් නැතයි කියන පුද්ගලයෙක් නිත්‍ය සපාත්ම වශයෙන් ඔවුන් ආත්ම දෘෂ්ටිය තුල හිටියේ. විශේෂයෙන් ඔහු සාස්ත්‍ව දෘෂ්ටිය තුල හිටියේ. භව සංයෝජන ඔහු තුල තිබුණා. ඕන ඒ නිසා තවදුරටත් සසර තුල ඉන්නවා. විතරක් නෙවෙයි ඔහුගේ ditthi සංයෝජනේ දුර වෙලත් නැහැ. ඒ නිසා බුදුදහමේ නිතර අගය කරන්නේ විශේෂයෙන් සක්කාය දිට්ඨිය දුරු කර ගන්නට තමයි උනන්දු කරවන්නේ. සක්කාය දිට්ඨිය දුරු කරගෙන අපට ඕන පැත්තකින් ආධ්‍යාත්මික ඉදිරියට යන්න පුළුවන්. මොකද සක්කාය දිට්ඨිය දුරු නොවෙච්ච කෙනෙක්
ඕන වෙලාවක එයා ඇතින් ඕනම වරදක් සිද්ධ වෙන්න පුළුවන්. ධාන අභිඥා ලැබපු කෙනෙක් අතින් උනත් බරපතල වැරදි සිද්ධ වෙන්න පුළුවන් ditthi සංයෝජනේ දුරු නොකළොත්. දැන් දේවදත්ත හාමුදුරුවෝ වැනි චරිත අපට ඊටාම පැහැදිලි ධාන අභිඥා ලබාගෙන හිටිය අය. නමුත් මේ ditthi සංයෝජනේ දුරු නොකිරීම නිසා ඔවුන් යතින් ආනතර කර්ම පවා සිද්ධ වුණා. ඔවුන්ට බ්‍රහ්ම ලෝකේ නෙවෙයි ඇත්තේම සුගතියවත් ලබා ගන්න පුළුවන් බැරි මට්ටමට ඔවුන් ආධ්‍යාත්ම පිරිහුණා. අනේ නිසා බුදුදහමෙහි urgent කියලා සඳහන් කරන්නේ සත්‍යාවිය ඕමට්ටෝ ඩය්‍යමානෝ මත්තකේ සක්කාය දිට්ඨි පහනාය සතෝ බික්ඛු පරිබ්බජය කියන්නේ මේකයි. අපි මුලදී සත්‍ය සූත්‍රය සඳහන් කළේ. මේ චතුරාර්ය සත්‍ය පිළිබඳව යම්කිසි හරි අවබෝධයක් ලැබුණොත් ඔහු ඉක්මනට උත්සාහ කරන්නේ මෙන්න මේක හරියට පැහැදිලි කරගන්න. චතුරාර්ය සත්‍ය ස්කන්ධ පංචකයේ පරිසම්පාදය මෙන්න මේ ටික පැහැදිලි කරගන්න තමයි ඔහු උපරිම උත්සාහ කරන්නේ. ඔහු ආනින්ජාවේ සංඛාර වලට කලින් ඔහු රූපස්කන්ධය පිරිසිදු දැනගන්න බලන රූපය කියන්නේ මොකද්ද? රූපය හටගන්නේ කොහොමද? රූපයේ තියෙන ප්‍රභේද මොනවද? වර්ණ රූපය කියන්නේ මොකද්ද? ප්‍රසාද රූප කියලා කියන්නේ මොකද්ද? මේ රූප වල හට ගැනීම කොහොමද? මෙන්න මේ ටිකට තමයි ඔහු වැඩිපුර අවධානය යොමු කරන්නේ. මොකද මේක අද අපිට දුක් වෙන්නේ මොකකින්ද? අපිට වැඩිපුරම දුක් ටික එළඹෙන්නේ රූපේ නිසා. ඕනෑම දුක් වෙන අවස්ථාවක් බලන්න. ඒ වෙලේ අපේ හිතේ ස්වභාවය මොකද්ද? අපේ හිතේ ස්වභාවය අපි රූපය තුළ හිත බැසගෙන ඉන්නේ. අපි කාට හරි බනිනවා නම්, අඬනවා නම්, යමක් පිළිබඳව කලබල වෙනවා නම්, ඒ හැම වෙලාවෙම බලන්න අපි රූපයක් එක්ක නෙදින්නේ. ඒ නිසා මුලින්ම අපි කල යුතු දේ තමයි මේ රූපෙන් නිදහස් වෙන එක. අපිට මේ දැන් පේන දුක් ටිකෙන් තමයි අපි නිදහස් වෙන්න ඕන. අපිට ඈත ගව් ගානක් පේන දේ කරන්න කලින් අපිට කවුරු හරි කෙනෙක් බනිනවා නම්, කවුරු හරි කෙනෙක් අපිට නොසලකා හරිනවා නම්, අපි ළඟම ඥාතියෙක් වියෝ වෙනවා නම් මෙන්න මේ දුක් ටික නිදහස් වෙන්න අපි බලන්න ඕන. එතකොට මෙන්න මෙතෙන්ට තමයි අපි අප්‍රමාදී වෙන්නට ඕන. අනේ මේ සංඛාර වගේ සංස්කාර ගැන දැනගත්තට කමන්නේ. නමුත් අපේ මූලික චතුරාර්ය සත්‍ය ගැන ටිකක් හරි අවබෝධය ලැබුණොත් ඔහු උපරිම උත්සාහ කරන්නේ මේක හරියට පැහැදිලි කරගෙන මේ ditthi සංයෝජනේ ප්‍රහීන කරන්න. අර සත්‍යාවිය ඕමට්ටෝ ශරීරයට ප්‍රහාරයක් එල්ල කරපු අවස්ථාව වගේ නැත්තම් හිස ගිනි ගත්තපු අවස්ථාවක අන්න ඒ අනතුර වළක්වන්න කලින් ඊට වඩා උත්සාහයක් දරන්න ඕන මගේ උනන්දුවකින් මේ සක්කාය දිට්ඨිය දුරු කරන්න තමයි බුදුහාමුදුරුවෝ අපට අනුශාසනා කළේ. මේ සක්කාය දිට්ඨිය තමයි අපිට තියෙන ලොකුම අනතුර. අපිව පල්ලෙහාට හෙලන්න තියෙන ලොකුම බලවේගය තමයි මේ ditthi සංයෝජනේ. අනේ එතන අපි පසුකල ගියොත් අපට අනිත් දේවල් ටික එච්චර අමාරු වෙන්නේ නැහැ. දැන් තිරුවන් සරණයි. නෑ තිරුවන් සරණයි. ස්වාමීන් වහන්සේ ඔව් අහන්න. ස්වාමීන් වහන්සේ මම ජගත් මේ ස්වාමීන් වහන්සේ කිව්වනේ දැන් අර විපාක මට්ටමේ ස්කන්ධ පංචකය වෙලා ඊට පස්සේ මනෝද්වාරයට ගියාම තමයි ඒක ක්‍රියා අපි අරක නිරුද්ධ වෙච්ච එක අපි දැනගන්නේ කියලා. එතකොට රාතන් වහන්සේ කෙනෙක් වගේ කෙනෙක්ගේ මොනවාරි දෙයක් හඳුනා ගන්නකොට එතන ක්‍රියාත්මක වෙන්නේ මොකද? මෙහෙමයි දැන් රහතන් වහන්සේටත් අර මුල් අත්දැකීම තියෙනවා. රහතන් වහන්සේටත් අර දුක්ඛ සත්‍ය කියපු විදිහට මුල් ආයතන වල පහළවීම තියෙනවා. ඉන්ද්‍රිය පහළවීම තියෙනවා. දුක්ඛ සත්‍ය රහතන් වහන්සේටත් තියෙනවා. නමුත් රහතන් වහන්සේගේ වෙනස දුක්ඛ සත්‍ය පිරිසිදු දැනගෙන ඉන්නේ. එතකොට අපි ලෝකේ ඉන්න අය ක්‍රමානුකූලව අපි හඳුනා ගමු. එතකොට සාමාන්‍ය පෘථග්ජන කෙනාටත් මාර්ගඵල ලැබු කෙනාටත් රහතන් වහන්සේටත් මේ තුන් දෙනාටම දුක්ඛ සත්‍ය තියෙනවා. ඒ කියන්නේ ඇසට රූපයක් පතිත වීම කියන එක වෙනවා. ස්කන්ධ පංචකය හට ගැනීම කියන එක වෙනවා. එතකොට සාමාන්‍ය කෙනෙක් ඒ හටගත්තු දේ නිරුද්ධ වුණාට පස්සේ අලුතෙන් හට ගන්නකොට ඒ කෙනා හිත අපිරිසිදු වෙන කෙනෙක් නම් අවිද්‍යාවෙන් හුඟක් මින කෙනෙක් නම් ඒ හටගන්න ඒ නිරුද්ධ වෙච්ච රූපය අරබයන් නැවත බලනකොට බාහිර රූපේ තුල හිත වැසගෙන ඔහු අපුඤ්ඤාවි සංඛාර කරගන්නවා. අකුසල කරගන්නවා. ලෝභ කළා, ද්වේෂ කළා, බාහිර ලෝකයේත් එක්ක ගැටිලා ඔහු අකුසල කරගන්නවා. ඒ වගේම තව කෙනෙකුට පුළුවන් ලෞකික කුසලයේ තුල ඉඳගෙන දාන ආදී පින් දහම් කරන්න පුළුවන්. ස්වාමීන් වහන්සේ කෙනෙකුට දානයක් දෙන එක,
බුද්ධ පූජාව පාත්තන එක, අසරණින්ට පිහිට වෙන එක, ඒක නා පුඤ්ඤාභි සංඛාර කරනවා. ඒත් ඔහු කරන්නේ අර අවිජ්ජා පත්‍ය සංඛාරා කියන මට්ටමේ ඉඳගෙනමයි. ඔහුගේ අර මුල් ස්කන්ධ පංචකේ නිරුද්ධ වුණා. නැවත ලෝකයේ ගත්තට ඔහු පිරිසිදු හිතෙන් ඉන්නේ. අර ලෝභ දේශ දෙක යම් කිසි විදියක තදංග වශයෙන් ඔහු අඩු කරගෙන බාහිර ලෝකෙට උදව් කරනවා, මෛත්‍රී වඩනවා ඉන්නවා. ඔහු පුඤ්ඤාභි සංඛාර කරනවා. ඔහු සුදු කර්ම කරනවා. තව කෙනෙක් ඉන්නවා. මේක හොඳට තේරුම් ගන්න මේ අනුපිළිවෙල මේ කියන්නේ. එතකොට මුලින් ස්කන්ධ පංචකේ හටගන්න නිරුද්ධ වුණා. ඒක හැමදෙනාටම පොදුයි. පෘථග්ජන භවයේ ගිලිලින්න කෙනා අපුඤ්ඤාභි සංඛාර කරගන්නවා. බාහිර රූපය තුල හිත බැසගෙන අකුසල කරගන්නවා. ධර්මය ආපු කෙනෙක් තවදුරටත් ඉදිරියට ගිහිල්ලා පින්කම් කරගන්නවා. හැබැයි පින්කම් කරගත්තත් අර නිරුද්ධ වෙච්ච රූපය තුල හිත බැසගෙන ඉන්නේ. තවදුරටත් ඔහුගේ අවිද්‍යාව තියෙනවා. ඊටත් වඩා ඉදිරියට ගියපු කෙනෙක් තවත් ධර්මය අහලා ඒත නැත්තා වර්තමානයේ තුල හොඳට සිහියෙන් ඕනින් ඉඳමින් ඔහු අර නිරුද්ධ වෙච්ච දේ ගැන අනිත්‍ය දුක් විදිහට බලනවා. ඒ කෙනාට කියන්නේ අතිබික්කවේ කම්මං අකන්නසුඛ විපාකං කම්මකය සංගතති කියලා. ඒ තැනත්තාර නිරුද්ධ වෙච්ච දේ ගැන දැන් වර්තමානයේ සිහින් ඉඳමින් ඒක අනිත්‍ය ආදී වශයෙන් මෙනෙහි කරනවා. ඒ මෙනෙහි කරන සංස්කාර ටික කළුවත් සුදුවත් කියලා කියන්නේ ඒක කම්මකය සංවතති කර්මයේ ශේ කිරීමට හේතු වන දේවල්. ඒ කියන්නේ දස සංඥාදී වැඩිම. අනිත්‍ය, දුක්ඛ, අනාත්ම, අසුභ ආදීනෝ මේ වගේ ප්‍රබලම වූ කුසල සංඥා වැඩිම. ඒක හරි ස්කන්ධ පංචක රැස් කරන්න නෙවෙයි ටික ටික අස් කරන්නේ දැන් මේ යන්නේ. හැබැයි නැවතෝ අනිත් පැත්තට පුඤ්ඤාභි සංඛාර වලට වැටෙන්න පුළුවන්, ආය අපුඤ්ඤාභි සංඛාර වලට වැටෙන්න පුළුවන්. හැබැයි දැන් ඔහු පුහුණු කරමින් ඉන්නේ දැන් මේ. චතුරාර්ය සත්‍ය තේරුම් අරගෙන ඔහු දැන් සතිපට්ඨානය තුල ඉඳගෙන ආරියශ්‍රේණි මාර්ගයේ දැන් මේ අංග පුහුණු කරමින් ඉන්නේ. විශේෂයෙන්ම ඔහු ත්‍රිලක්ෂණයේ වඩන අවස්ථාව, විදර්ශනා භාවනා වඩන අවස්ථාව හෝ කම්මකය සංවතේ කිය විදිහට කර්මක් ශේ කිරීමට හේතු වන සංස්කාර සිදු කරමින් ඉන්නේ. රහතන් වහන්සේ කියලා කියන්නේ මීටත් වඩා වෙනස්. අපි සඳහන් කළාර කිංසුකෝපම සූත්‍රයේ දෙට්ටේ දෙට්ටමත්තන් සුතේ සුතමත්තන් කියපු විදිහට උන්වහන්සේ අනවරතයෙන්ම උන්වහන්සේට තියෙන අකෝප්පා චේතු විමුක්තිය කිසිම දෙයකින් කම්පාවටපත් නොවන අතරක් නොවන විදිහට ඇහැට රූපයක් දැක්කනම් දැක්ක මාත්‍රය විතරයි කියලා. ඉදිරියේ රූපේ පේනකොටම දන්නවා මේ නිරුද්ධ වෙච්ච රූපය මේ දකින්නේ. ඒ රූපේ මේලාවේ නිරුද්ධ වෙලා ඒක වර්ණ මාත්‍රයක් විතර ඇහැට ලක්ුණේ. ඒ විතරක් නෙවෙයි මේ දකින මනසත් මේ වෙලාවේ හටගෙන නිරුද්ධ වෙනවා කියලා. දිත්තේ දිත්තමත්තන් සුතේ සුතමත්තන් කියන සම්පූර්ණ අවබෝධය තුළම බැසගෙන ඉන්න මානසිකත්වයට තමයි රහතන් වහන්සේ කියලා කියන්නේ. ඒ ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ තොට ඒකට තමයි කිව්වේ මේ ඥානචර්යා කියලා කිව්වේ ඒ අවස්ථාවට. ඥානචර්යා කියලා සඳහන් කරන්නේ මේ විදර්ශනා වඩන අවස්ථාව. විදර්ශනා වඩන ඒ යන්න. අර කලුත් නොවන සුදුත් නොවන කර්ම මට්ටම තමයි ඥානචර්යා මට්ටමින් කියන්නේ. ඒ යන්න. ඥානචර්යා මට්ටමින් ලෞකික කුසලයේ සඳහන් කළත් නැත්තේ. පින් කරන අවස්ථාවත් ඥානචර්යාව විදිහට කියලා නැහැ. අනිත්‍යානුපස්සනාව වඩන අවස්ථාව තමයි ඥානචර්යාව විදිහට කියන්නේ. හැබැයි එක න්‍යායකින් ගන්නකොට රහතන් වහන්සේලාටත් බුදුහම දේශනා කළ තියෙන්නේ තව දුරටත් මේ රූපාදී ස්කන්ධ පංචකය අනිත්‍ය ආදී වශයෙන් මෙනෙහි කරන්න කියලා. ඒකට එක ක්‍රමවේදයකට ගත්තොත් ඒ රහතන් වහන්සේලාත් මේ රූපාදී ස්කන්ධ පංචකයන් අර සාමාන්‍ය කලුත් නොවන සුදුත් නොවන කර්ම සිද්ධ කරන කෙනා විදියට උන්වහන්සේ අකණ්ඩව මේ තුල නුවණින් වාසය කරන කෙනෙක් බවට පත් වෙනවා. රහතන් වහන්සේගේ තියෙන විශේෂත්වය උන්වහන්සේ ගැන කියන්නේ අකුප්පා චේතු විමුක්ති කියලා. ඒ චේතු විමුක්තිය කිසිසේත්ම සැලවෙන්නේ නැහැ කියන එක අකණ්ඩවම අර ඇස නැමැති ආයතනෙන් වර්ණ රූපේ ලබා දුන්න නම් විඥාණයට දෙන්නෙම වර්ණ රූපයක් කියලා විදියටමයි. ඒක හොයාගෙන බාහිර ලෝකයට අවිද්‍යාව යන්නේ නැහැ. ගොඩක් පින් ආන්දනේ. හොඳයි. ඊතරම් සරණයි. ප්‍රශ්න තව අහන්න තියෙනවද? නැත්නම් අපි මෙතනින් අවසන් කරනවාද? අද අප සාකච්ඡා කළේ ඉතිඋත්තක පාළියේන ආසවක්ඛ්‍ය සූත්‍රය, ආශ්‍රවයන් 4ක් පිළිබඳව දැක්වෙන සූත්‍රය.
කාමාසව, ditthියාසව, භවසව, අවිජ්ජාසව කියන මේ ආශ්‍රව හතර විස්තර කළා. ඒ ආශ්‍රව හතරට පාදක වෙච්ච ඒක දුරු කරන්නට හේතු වෙන මාවත ලෙස සඳහන් කරන්නේ චතුරාර්ය සත්‍ය, දුක්ඛ, සමුදය, නිරෝධ මාර්ගය කියන මේ ආර්ය සත්‍ය හතර දන්න කෙනාට, දකින කෙනාටයි මේ ආශ්‍රවයන්ගෙන් ඡේ වීම දේශනා කරන්නේ කියලා භාගතුන් වහන්සේ පැහැදිලි කරන්නේ. ඉතින් මෙහිදී වඩාත්ම වැදගත් වෙන්නේ චතුරාර්ය සත්‍ය තේරුම් ගැනීම කියන කාරණය. අන්නේ තේරුම් ගැනීමට තමයි යෝනිසෝ මනසිකාරය කියලා කියන්නේ. අන්නේ යෝනිසෝ මනසිකාරය ඔස්සේ කල්යාණ මිත්‍රාශ්‍රයෙන් චතුරාර්ය සත්‍ය තේරුම් ගත්තු කෙනා අඛණ්ඩව ආර්ය ශ්‍රේණි මාර්ගයේ තුල ගමන් කිරීමේ ප්‍රතිඵල ලෙස ඔහු ක්‍රමානුකූලව මේ ආශ්‍රවයන්ගෙන් දුර වෙන කෙනෙක් බවට පත් වෙනවා. ඉතින් අපි ලබාගත්තු මේ දුර්ලභ මනුෂ්‍යාත්ම භාවයට ලබා දෙන උපරිම වටිනාකම තමයි මේ ධර්ම මාර්ගය ඔස්සේ ගමන් කිරීම. ඉතින් ඒ සඳහා ඔබට ශක්තිය, ධෛර්යය, නිරෝගී භාවය, දිගාසිරි සම්පත් සැලසේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. මේ රැස් කරගත් පුණ්‍ය ධර්ම වල බලයෙන් අපරමින් මිය ගිය සියලු ඥාතිහුද මේ පින දැක සුවපත් වෙත්වා. මේ පින සුවපත් විය හැකි යම්තාක් සත්‍යයන් විශ්ේ කොතනකෝ වෙත්නම් ඒ සියලු සත්‍යෝද මේ පිනින් සුවපත් වෙත්වා කියන පැතුමෙන් අපි සාදු කියලා පුණ්‍යානුමෝදනා කරමු. සාදු සාදු සාදු. රැස් කරගත් මේ උතුම් පුණ්‍ය ධර්මයන් සමදෘෂ්ටික දෙවියනුත් අනුමෝදන්ව ඔබ අප හැමදෙනාමත් සම්බුද්ධ ශාසනයත් ලෝකයත් බොහෝ කාලයක් හොඳින් ආරක්ෂා කර දෙත්වා කියන පැතුමෙන් අපි දෙවියන්ටත් පුණ්‍යානුමෝදනා කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදා. ධර්ම ශ්‍රවණය කිරීමෙන් ලබාගත් මේ සියලු කුසල ධර්මවල බලයෙන් ඔබ අප හැමදෙනාටම වඩාත් මේ ධර්ම මාර්ගයේ යන්නට සියලු පහසුකම් සැලසේවා. නිදුක් නිරෝගී සම්පන්නිය චිර ජීවනයේ සැලසේවා. සසර ජීවිත සුවපත්ව ප්‍රාර්ථනානුකූලව උතුම් නිවන් සුවය සැලසේවා කියලා ප්‍රාර්ථනා කරමු. දුක්ඛම් පන්තාච නිදුක්ඛං භයම් පන්තාච නිර්භයං සෝකම් පන්තාච නිස්සෝකං හොන්තු සම්බේ පිපානිනෝ. දුකින් පෙළෙන සත් දුකින් මිදෙත්වා බියෙන් පෙළෙන සත් බිය නැති වෙත්වා. සොවින් තැවෙන සත් සොම්නස් වෙත්වා. නිතින් මේ හැම සත් සුවපත් වෙත්වා. හැම දිනාටම තෙරුවන් සරණයි. සාදු. ස්වාමීන් වහන්සේටත් විදුරත්නත්‍රි පීඨයි තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි අපේ හාමුදුරුවනේ. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි අපේ හාමුදුරුවනේ. මෙතන නිරෝගී වේවා. තෙරුවන් සරණයි.